ලෝකප්‍රකට අසම්මත නාට්‍යවේදී යුජින් අයනෙස්කෝ විසින් රචිත රයිනෝසිරස් නාට්‍ය ඇසුරින් රයිනෝසිරස් ගුවන්විදුලි නාට්‍ය නිෂ්පාදනය කරන්නේ කොළඹ විශ්වවිද්‍යාලයේ ශ්‍රීපාලී මණ්ඩපයේ 2015 2016 අධ්‍යයන වර්ෂයේ නාට්‍ය හා රංග කලා විද්‍යාර්ථීන් විසින් ගුවන්විදුලි නාට්‍ය අධ්‍යක්ෂණය අයිඩී රන්දුනු ප්‍රභාෂවර ටීඑම්ආර් ජයනිදු තෙන්නකෝන් සහ සජිනී සමෘද්ධිකා පළත්සූරිය. ෂා අද නම් හරි අපූරු දවසක්. අපෝ ඒකත් ඉවරයි. ඔය එන්නේ මට පේන්න බෑ ඔය ගෑණිව. උඹට ඉතින් නංගි කවුද පේන්න පුළුවන්? මේ කවුද ඔය ගෑණි? වෙලාවකට මට උඹ ඇරෙන්න අනිත් ඔක්කොම පේන්න පුළුවන්. ඒතර යන ගෑණිව නම් මට පේන්න බෑ කොහොමටවත්. ඉස්සර අපේ කඩේ නැතුවම බෑ. දැන් පැත්ත බලන්න. හලෝ ජින්. ඔන්න මම නම් අද විනාඩි 20කට වඩා පරක්කු නෑ. පැය භාගයක් පරක්කුයි. මේ බලන වෙලාව 9යි. මන්ට පාර දිගෙත් ඇවිදලා කම්මැලිකම යන්නේ. මං කෝල් කීයක් ගත්තද? මට කෝල් ගත්තා? කො බලන්න. ඔය ඔර්ලෝසුව වෙලාව ටිකක් එහා මෙහා වෙන්න පුළුවන්. කොමුණත් මං අද ටිකක් නැගිටින්නත් පරක්කු වුණා. නේ යන් අපි අර බාර් එකේ මොන හරි බොන ගමන් කතා කරමු. මේ පාන්දර බෑ. මොකක්ද අයිසෙමි නිින්දෙන් හැරුණු ගමන් වගේ. හරි එනවකො පොඩ්ඩක් වාඩි වෙලා කතා කරමු. ඕ පල්ලා මිනිස්සු ගඳ. දේ පාන්දර මරක්කු බීගෙන මං උඹට අද කිව්ව කියලා මතක තියාගනින් බෙරෙන්ච. උඹ දවසක මැරෙන්නේ සිරෝසිස් හදාගෙන. දැනටමත් උඹේකට ගොඩක් ළඟින් ඉන්නේ. මං අද බිව්වේ නෑ. ඊ රෑ පොඩ්ඩක් ගත්තා. තාම මේ ගඳ එනවත් ඒකින්. අනික තාම මම මේ එන ගමන්නේ. ඊයේ කොහෙද ගියේ? ඇත්තටම මොකක්ද බෙරෙන්ජරෝ ගෙවන ජීවිතේ? බලනවා හැටි. කොහොමගේ ටයි එක? සිවර් එකට මේක ගිය තැනක දාලා එන්න. ඇත්තටම කොහමගේ ටයි එක? මේ පුදුම වැඩේනේ. මං එක ඊ දාගන්න ගියේ. ටයි එක? ටයි එක විතරක් නෙමෙයි. බෙරෙන්ජර් උඹ හරියට වැද්දෙක් වගේ. වැද්දෙක්? මෙන්න මගේ කන්නඩිය. බලා ගන්නවකෝ. කොණ්ඩේ අවුල්ලා නේද? මේ පණන් පීර ගන්නවා. උඹ හරියට හුඹහකින් ඇදලා රන් වගේ බෙරෙන්ජර්. ඇත්තටම උඹ මගේ යාළුවෙක්ද කියලා කියන්නත් ලැජ්ජයි. උඹ හැමදාම හරි පිළිවෙලයි ජීන්. ඒතුම මිත්‍ර සේවනයේදී හරි තදයි ජීන්. අනික උඹට තරහා යනවත් වැඩි. තරහා ගන්න එපා. ඒක උඹගේ ශරීර සෞඛ්‍යයට ඉච්චර හොඳ නෑ. බේ දැන් නැතත් බාර් එක පැත්තට ගිහින් පොඩ්ඩක් ඉඳගෙන කතා කරමුද? මේ අහපන්කෝ මං ඊ බර්ත්ඩේ පාටි එකට ගියා. කාගේද? ඔගස්ටාගේ බර්ත්ඩේ පාටි එක තිබුණානේ. මං ඊයේ රෑ හිටියේ. නියමයට තිබුණා. බෙබ් ඇයි ජින් එයාවේ නැත්තේ? කවුද මේ අපේ ඔගස්ටාගේ? කවුරුත් මට කතා කරේ නෑනේ. කොහොමත් කතා කරත් මම යන්නේ නෑ. ෂා මරු පාටි එක ඈ. මං කොහොමත් ඕකයි ගෙදර යන්නේ. මට හරියන්නේ නැහැ ඕකවත් ඕකගේ පාටිවත්. මට ඊට වඩා වැදගත් වැඩ තියෙනවා. වැදගත් වැඩ. මට නම් ඔය කියන වැදගත් වැඩ ගැන තියෙන ලොකු කලකිරීම. සතියට දවස් 5ම දවසට පැය 8ක් අපි වැඩ. එව්වද වැදගත් වැඩ?
ටිකක් හිතනවා ජීන්. ඔය කියන වැදගත් වැඩවලින් මොනවද අපේ ජීවිතවලට ලැබිලා තියෙන වැදගත්කම? බලනවා. උඹටත් මහන්සි මටත් මහන්සි. මම මහන්සි වෙනවා. මම මහන්සි වෙනවා මගේ ඩියුටි එක හරියට කරන්න. අපි හැමෝටම තියෙනවා ඩියුටි එකක්. අන්න ඒක හරියට කරාම ජීවිතයට ලැබෙන වැදගත්කමක්. උඹ හරි ජීන්. උඹ ඩියුටි එක හරියට කරන වැදගත් මිනිහෙක්. මම බේවත්තෙක්. හැබැයි ජීන් ඒක මට වැදගත්. සුබ දවසක් මහත්තරුණී. සුබ දවසක් කෙල්ලේ. මට ඕන මගේ ඩියුටි එක හරියට කරන්න. ඔයාට පුළුවන් දෙයකට මට උදව් කරන්න. මොකුත් බොනවද? ඔව් අනිවාර්යෙන්ම මොනහරි බොමු. මිනිහෙක් වෙන්න නම් පොඩි මත්ගතියකුත් තියෙන්න ඕනේ. නැද්ද ජීන්? බෝන හදන්න බෑ බෙරිංච. මේ මට රෙඩ් වයින් එකක්. හරි. ඒ මොකද්ද සද්දේ? පාරෙමුකුත් කලබලයක්ද? නෑ මොකක් හරි ඔය. මොකක්ද සද්දේ නම්? නිවාඩු දවසවත් නිස්කලංකයක් නෑනේ. මොකක්ද ඒ අමුතු සද්දේ? ඒක තමයි මේ අපිත් බැලුවේ. හර බලන්න අර. ඇයි මොකද? රයිනෝසරස් කෙනෙක්. මොකෙක් කිව්වා? පේමන්ට් එක දිහා පල්ලෙහාට දිව්වා. කෝ බලන්න. උනද? රයිනෝසරස් කෙනෙක් පේමන්ට් එකේ. කොහෙද? අන්න යනවා. ඇත්තමයි රයිනෝසිරස් කෙනෙක්. ආපොයි ඒතන ගෑනු කෙනෙක් වැටුණා. නංගියර වැටලා ඉන්නවට පේන්න බෑ කියපු ගෑණි නේද? ඔව් එයා තමයි. ගිහින් උදව් කරමු. මොනවද මේ සිද්ධ වෙන්නේ? ඇත්තට මොකද්ද මේ උනේ? විශ්වාස කරන්නත් අමාරුයි. ඔයාට තුවාල එහෙම නෑ නේද? නෑ. තාමත් පාර දූවිල්ල. ඌ යකාගේ වේගකින් දිව්වේ. කී දෙනෙක් මැරලාද කී දෙනෙක්ට තුවාලයිද අපි ඒ ගැන හිතන්න ඕනේ. ඒක එකපාරටම තීරණය කරන්න අමාරුයි. ඉරිදා දවසක් ඉඳ හොඳට ගියා. නැත්තම් දෙනෝ දාක් මේ වෙද්දි පාරට අවුම ගැවසෙනවනේ. ඇත්තටම මහත්වරුණී ඒ සතාව හරියට අඳුනගත්තද? ඌ රයිනෝසිරස් කෙනෙක්. ඔයාට ඒකට පිළිගත හැකි සාක්ෂි ඉදිරිපත් කරන්න පුළුවන්ද? ඔයා නීතිඥවරියක්ද? ඔව් මෙයා ලෝය කෙනෙක්. මෙයා තමයි මේ පළාත ඉන්න හොඳම ලෝය. අඳුන ගන්න ලැබීම සතුටක්. මාත් මේ දවස්වල හොඳ ලෝය කෙනෙක් හොයනවා. අනේ මගේ පූසා මට යාව මගේ ඇරිලා. අනේ මං මේ කූඩ ඇතුලේ දාගෙන හිටියේ. මගේ පුංචි උරතලා. ඔයාගේ පුංචි හුරතලා. එයාට මොකද වුනේ? අනේ මගේ පූස් පැටියා. ඔව බේරලා දෙන්න. මම මොන තරම් අමාරුවෙන් දුව බලාගත්තේ. මේ කලබලස්සු පැනලා ගිහිල්ලා. මම යනවා හොයාගෙන එන්න. ආහා මේ වෙලාවේ පාරට බහිනක නම් බොහොම අනතුරුදායකයි. අපොයෝ බැරි වෙලාව තරුණ ආපහු ආවත් හොඳටම ඉඩ තියෙනවා ඒකට. ඔය පූස් පැටියෙක් වගේද ඔයාගේ ජීවිතේ. එහෙම කරදරයක් වුණොත් අපි ඒකට නීතිමය පියවර ගමු. එහෙනම් ඔයාට සාධාරණය ඉෂ්ට වෙයි. මේ කියන්නේ උපුස දඩයන් කරනවද? රියල මේව තවත් බය කරන්න එපා මනුස්සයෝ. ළමයෝ ඔයා දැන් අඩන්න එපා. අපි තව ටිකක් බලමු. සමහර විට එයත් ඔයාව හොයනවා ඇති. අනේ මගේ පුංචි පැටියා. කොහොම තනියෙන් මාව හොයාගන්නද? එයා වැඩිය පයින් එවිදින්නෙත් නෑ. එහෙනම් ඌ හරිම කම්මැලි පූසි. ඒ සතා ඌ අරන් ගියා නම් ආයේ එන්නේ එක ගැන කියන්න බෑ. අනේ ඔයා කොහොමද ඔච්චර නපුරු කතාවක් කියන්නේ? මොකද කිව්වේ? මං හිතන්නේ ලෝය නෝනට ටිකක් තරහ ගිහින්. ඔයා දැන් ඇඬුව ඇති. යම්. අපේ කඩේට ගිහින් විවේක ගමු. මේ මම මෙයා ගැන බලා ගන්න. ඔයාලත් යන්න. මේ ඔයාට ඇත්තටම තරහ ගියාද? නෑ. එහෙනම් මං ඔයා ගාවින් වාඩි වුණාට කමක් නෑනේ. මොනවා හරි බොනවද? ඔයා මොනවද බොන්නේ? මට බියර් හොඳයි. ඔයාට? බියර් දෙකක්ම ගේන්න. එහෙනම් cheers. Cheers.
පාරෙ දූවිල්ලත් ටික අඩුවගෙන යනවා. අපි හිතමු මේ ඔක්කොම හරියයි කියලා. බෙරෙන්ජ උඹෝය කියන කතාවලින් වෙන මේ සිද්ධිය තියෙන භයානකම් මගෑරණ එක නිකමට හිතනවකෝ. අද නිමාඩු දවසක් නෝනෝන ඉස්කෝල්ගේ පුංචි පැටව පේමන්ට් එක දිගේ එනවා. ජීවිතේට දැකලා තිබෙ නැති ලොකු ගොර හැඩි සතෙක් විදුලි වේගෙන් දුවගෙන එනවා ඔළුවේ මතුවන අංකකොත් එක්ක. භයානකයි කවුද නෑ කිව්වේ? දෙයෝ සාකි ඩේසි. ශික් කොහෙද මනුස්සේ මේ රිංගන්නේ බලන්න මගේ ඇඳුම. වීදුරුවේ තිබ විස්කි සේරම මගේ ඇඟේ හැලුවා. සොරි ජින් මං කැමති නෑ ඩේසි මාව මේ විදියට දකින්නවට. මාව බලාගත්තර ගොඩක් ස්තුතියි. මට ඕන කරන බඩු ටික සේරම තිබ්බා. ඕක මොකද්ද? ආයේ එන්න. අපේ කඩෙන් බඩු ගත්තනම් ඔයාට ඔහොම කරදර වෙන්නේ නෑනේ. ඔයාට ඕන කරන හැම දෙයක්ම අපේ කඩේ තියෙනවා. බොහොම ස්තුතියි. කින් එන්නම්. මගේ පූස් පැටියකට හෝඩුවාවක් හම්බුනේ නෑ නේද ඔයාලට? මම යන්න ඕනේ අව හොයාගෙන එන්න. මන්නං කියන්නේ ඔයා දැම්ම ඒ පැත්තට යන්න එපා. රයිනෝසිරස්ලා තාම ඒ පැත්තේ ඉන්න පුළුවන්. ඒක නිසා තමයි මං එයාව බේර ගන්න ඕනේ. අනික මං ඉක්මනට ගෙදර යන්නත් ඕනේ. එහෙනම් ඉන්න. මං ඔයාව ගෙදර ඇරලවන්න. නෑ එපා. බොහොම ස්තුතියි. මට පුළුවන් පූස් පෙට්ටියවත් තරම් ගෙදර යන්න. අනික මගේ මහත්තයා මං එනකම් බලන් ඉන්නවා. ඒකත් එහෙමද. කැමතියි ආපහු හමුවෙන්න. මට ඔයාගේ නමවත් කියලා යන්නකෝ. මම සිසි. සිසි. එයා තනියම යන එක භයානක වෙන්නත් පුළුවන්. ගොඩක් ලස්සන කෙල්ලෙක්. එයා කොහොමත් සුරතලා එක් කරගෙන ගෙදර යන්න ඕනේ. දෙවියන් ඇයව ආරක්ෂා කරයි. එයාගේ පූසට මුකුත් කරදරයක් වෙලත් දන්න. අර සතාටක පෑගුණා දන්න බං. සමහරට මැරිලා ඇති. මිනිස්සුනත් මැරෙන්න පුළුවන්. පව් අහිංසක සතා. අපි මේ ගැන නගර සභාවට පැමිණිලි කරන්න ඕනේ. මං හිතන්නේ ඒගොල්ලෝ මේ පැමිණිල්ල බාරගනී කියලා. නගර සභාවට පුළුවන් වෙන්න ඕනේ මේ වෙනුවෙන් ක්‍රියාමාර්ග ගන්න. නගර සභාවේ මේ ප්‍රශ්නෙට මැදිහත් වෙයි කියලා මං හිතන්නේ. ඒගොල්ලෝ කියයි මේක විරුද්ධ පක්ෂ කුමන්ත්‍රණයක් කියලා. හොඳම දේ අපි මේ ගැන බලධාරීන්ව දැනුවත් කරන එක තමයි. ඒ කියන්නේ නගරාධිපතිතුමාවද? ඔව්. නගරාධිපතිතුමාව. දෙවියන්ගේ ආරක්ෂාව ඔබ විශ්වාස කරනවද? මිනිස්සුන්ට දෙවියන්ගේ ආරක්ෂාව තාර්කිකයි. පව්. පූස් පැටිය මැරුණොත් සිසිට ගොඩක් දුක හිතෙයි. ඕනම සතෙක් මැරෙන්න පුළුවන්. හැබැයි ඒ මරණවලට වගකියුත්තන් අපි හොයාගන්න ඕනේ. ඒකට තමයි නීතිය පෙනී සිටින්නේ. කවුද මේ ගැන වග කියන්නේ? නීතිය තර්කය ඒ වගකියුත්තන් සොයා ගනී. දැන් ඔබ හිතන විදිහට පූස් පැටියගේ මරණයට වග කියන්න ඕනේ කවුද? එතකොට මේ ලොකු සත්තුන්ගේ ප්‍රශ්නේ අපි මේ ගැන තර්ක ශාස්ත්‍රයට අනුව හිතන්න ඕනේ. තර්කයේ ආලෝක ධාරාව වැටුනහම මේ අනුතුර ගැන අපිට නීත්‍යානුකූල පියවර ගන්න පුළුවන්. ඔහොම පොඩ්ඩක් ඉන්නකෝ. මේ තියෙන්නේ. මේ පොතේ තියෙනවා බොහොම පැහැදිලිව. මහා නීති වංශ කතාවේ ආනන්තරීය අපරාධ ඒකකේ ආක්‍රමණ පිළිබඳ පරිච්ඡේදයේ පළවන උපන්‍යාසයට අනුව බලලාද මැරුණේය. සොක්‍රටිස්ද මැරුණේය. ඒ නිසා සොක්‍රටිස් වනාහි බලලෙකි. දැන් ඔය නෝන කියන විදිහට එයාගේ බලලා සොක්‍රටිස්ද? එහෙනම් සොක්‍රටිස්ටත් කකුල් 4ක් තිබ්බා. අනිවාර්යෙන්ම ඌට වල්ගයක්ද තිබුණේය. කිසිම අමුත්තක් නැහැ වගේ මිනිස්සු ආයේ ගමන් බිමන් යනවා. අන්න ඩේසියයි මේ පැත්තට එනවා. අද හොඳ දවසක්. ඩේසියෝ මගේ ඇරෙන්නෙම නැහැ. ජින් දන්නවද? ඩේසි ගැන උනන්දු වෙන තවත් කෙනෙක් ඉන්නවා අපේ ඔෆිස් එකේ. කවුද? ඩුඩාට්. හොඳ නීතිවේදී. කන්තෝරේ ලොක්ක වුණත් වෙන්න පුළුවන් මිනිහට දවසක. මිනිහා ඇත්තටම මට වඩා සුදුසුෙක් ඩේසිට. කොහොමද දේසි උඹ දැන් ඔය ඉන්න තත්ත්වෙට නම් කැමති වෙන්නේ නැහැ. බලපන්. උඹ බේබද්දෙක්. අද නියම දවසේ ඩේසි එක ටිකක් එන්ජොයි කරන්න.
ඒත් උඹගේ විදිහකට හරියන්නේ අපරාධේ. ඉතින් මම මොකද්ද කරන්න ඕනේ? හොඳයි අපි කතා කරමු. මෙහෙම කරනවාකෝ. ඊට ඇතුලේ හදාගන්නවා ආයුධ ගබඩාවක්. ඊට පස්සේ තමන්ගේ සිතුවිලිත් එක්ක සටන් කරනවා. මම හැම වෙලේම මාත් එක්කම සටන් කරනවා. ඒ ජීවිතේ කොහොමද සටනක් වෙන්නේ? ජීවිතේ කියන්නේම ප්‍රශ්න ගොඩක්. අපි ප්‍රශ්නත් එක්ක සටන් කරන එකට තමයි ජීවත් වෙනවා කියන්නේ. හැම ප්‍රශ්නයකටම විසඳුමක් තියෙනවා. මේ තියෙන්නේ තවත් තර්කයක්. සියලුම මනුෂ්‍යයන්ට අයිතිවාසිකම් ඇත. සියලුම සිරකරුවන්ටද අයිතිවාසිකම් ඇත. එම නිසා සියලුම මනුෂ්‍යෝ සිරකරුවෝය. ඒ තර්කේ මට එච්චර ලේසි නෑ. අපොයි නෑ එක හරිම ලේසි. තර්කය කියන්නේ මනෝමය අංක ගණිතයක්. තේරෙන්නේ නැද්ද? ටිකක් හිතලා බලන්න. ඔයාගේ අධිෂ්ඨානය ඒ වෙනුවෙන් මෙහෙවන්න. ඒක හරිම පහසු වැඩක්. ඒක නීතිඥ නෝනා ඒක ඔයාට ලේසි වෙන්න පුළුවන්. ඇබැයි මට අමාරුයි. මට නං විසඳුම් කිහිපයම්ම තියෙනවා. බෙරෙන්ච උඹ අහලවත් තියෙනවා දසම්මත නාට්‍යයක් ගැන? උඹ ඔය වියදම් කරන සල්ලි වැදගත් දෙයකට වියදම් කරපන්. එක්ක නාට්‍යයක් බලන්න ඵලයන්. නැත්තම් පොත් ප්‍රදර්ශනයක් බලන්න ඵලයන්. ගිහින් බලපන් අන්න එව්වා. උඹ හරි. බීමත් කම වෙනුවට දැන් මමගේ ආයුධ ගබඩාව දිනු කරගන්න. මම දැන් උඹට පොරොන්දු වෙනවා ජින් මම මේ සංස්කෘතියට එන්න මහන්සි වෙනවා. හරි? හොඳයි. පොරොන්දු රකින්න එකයි වැදගත්. මං අද හවස යනවා කෞතුකාගාරය බලන්න. ඊට පස්සේ යනවා තියටර් හෝල් එකට. මං ගන්නම් ටිකට් 2ක්. ජින් එනවද මාත් එක්ක? බෑ. මං අද හවසේ යාළුවෙක් එක්ක ඩ්‍රින්ක් එකකට වෙලාවක් දාගත්තා. ඩ්‍රින්ක් එකකට? මට එපා කියලා උඹ බොනවා? උඹ මට වැරදි ආදර්ශයක් දෙන්න හදන්නේ ජින්. මං බෝගේ හැමදාම හවසට බොන්නේ නැහැ. දෙකම සමානයි. මම බේබද්දෙක් නෙවෙයි. මං උඹට බේබද්දෙක් කිව්වේ නෑ. උඹත් බොනවා මාත් බොනවා. ඔබ දක්ෂ මිනිහෙක්. ඒත් නිසි පුහුණුවක් අවශ්‍යයි. මට පේනවා ටික ටික ඔබේ මනස නිරවුල් වේගෙන එනවා. තර්කය කියන්නේ සාධාරණත්වයට. තාර්කික මනසක් නිතරම සත්‍ය වෙනුවෙන් පෙනී ඉන්නවා. ඔව්. දැන් ඔබ ටික ටික තර්කය ඉගෙන ගන්න. ඔව්. මට ඇහෙනවා තර්කයේ දෝංකාර හඬ. ඒ මොකක්ද ඒ කිව්වේ? ඒ මොකක්ද ඒ සද්දේ? මොකද මේ සිද්ධ වෙන්නේ? ආයෙමත් ඒ සත්‍ය ළඟම ඇහෙනවා. උන් ආයෙමත් ඇවිල්ලා. ආයෙමත් ඇවිල්ලා. අර පාර දිගේ පහළට යනවා. ඔව් උන් ආයෙමත් විරුද්ධ පැත්තෙන් ඇවිල්ලා. කවුරු හරි ගෑනු කෙනෙක් එතන කෑ ගහනවා. මොකක් ඒ අර සිසී නේද? උන් ආයෙමත් ඇවිල්ලා. උන් දැන් අපේ කඩේ පිටිපස්ස පාරෙන් දෙව්වා. අම්මෝ දූවිලිසර තව පොඩ්ඩේ හුස්ම ගන්නත් බැරි වෙනවා. ඉවරයි. දේසි මේ පැත්තට දුවගෙන එනවා. උන් මුළු පාර පුරාම දූවිලි හවුස් එකට දුවගෙන ගියා. කොහෙද මිනිස්සු මේ කලබලස්සාය රින්ගන්නේ? කෑ කවන්න එපා ජින්. දේසි මාව දැක්කොත් එහෙම. මොන දුකක්ද අහිංසක පුංචි හුරතලා. බෙරෙන්ච ඔයත් මෙතනද හිටියේ? මන් දැක්කේ නෑනේ. මම මේ පත්තරේ ගන්නාව ගම රැවුලක් පොඩ්ඩක් කපා ගන්නත් එක්ක ආවේ. කොයි ඉතින් වෙලාවක් තිබුණ නෑනේ. නංගි මේක දුරදිග යනවා වැඩි. ඔව් මේක දුරදිග යනවා වැඩි. අපි යමු.
ඔය අප්සට් ගන්න එපානේ. අපිට පුළුවන් වෙයි සිසීට මේ වගේ තව පූසෙක් හොයලා දෙන්න. ඒ වුණාට එක හරිම අප්සෙට් යන වැඩක්. මේ අංකල් ඔහෙ මොකද මේ ගැන හිතන්නේ? අදුව මොකක්ද මේ ගැන හිතන්නේ? මං හිතන්නේ එයාට බොන්න මොනාහරි දුන්න නම් හොඳයි කියලා. ඔව් එයාට කූල් ඩ්‍රින්ක්ස් මොනවා හරි ගේන්න. ඔව් කූල් ඩ්‍රින්ක්ස් හොඳයි. මේ මහත්තයා ගෙවයි. හරි මං ගේන්න. නෑ නෑ. මට මොකුත් එපා. මං හිතන්නේ කලින් පාර ගියපු ගා නෙමෙයි. ඌ එන එකෙක්. නෑ මන්නන් කියන්නේ පුතා ඌ කලින් ගියපු එකාමයි. නෑ මූ එන එකෙක්. කලින් ගියපු එක මූට වඩා වෙනස්. එතකොට රයිනෝල දෙන්නේ? නෑ නෑ එක්කෙනෙක්. මෙන්න මේක බීලා ඉන්නකෝ. ඔයා මේක බොන්නකෝ. බය වෙන්න එපා. අනේ මගේ පුංචි පූසා. එයා හරිම හුරු පොටි පැටියෙක්. කියලා වැඩක් නෑ. හරිම හුරතල් පාටයි තමයි. අඬල වැඩක් නෑ. ඔයා මේකෙන් පොඩ්ඩක් බීලා බලන්නකෝ. එතකොට ඔයාට සහනයක් දෙන්නේ. කලින් ගියපු කාට තිබුණ එකංගයි. දැන් ගියපු කාට අං දෙකක් තිබුණා. මන්නන් කියන්නේ පුතා ඌ ඉස්සෙල්ලා ගියපු එකාමයි. බෙරෙන්ජ උඹ දැක්කේ නැද්ද අං දෙකක් තිබුණා? එකංගක්වත් පේන අය බං උන් දූපු වේගෙට. කලින් ගිය ආසියානු වර්ගයේ එකෙක්. දැන් ගිය අප්‍රිකානු වර්ගයේ එකෙක්. ආසියානු අප්‍රිකානු මොනවද මේ මනස්කාත්? මගේ මනස්ගාත නෑ. මං හොඳටම දැක්ක රයිනෝලා දෙන්නෙක්. එකෙක් ගියන් එකයි අනික ගන් දෙකයි. අං එකක් තියෙන එක ආසියානු අං දෙකක් තියෙන එක අප්‍රිකානු. දෙන්නේ නෑ එකයි. නෑ දෙකයි. නෑ එකයි. අං දෙකයි අං එකයි දෙකයි. මන්නන් කියන්නේ පුතා අං එකයි. නෑ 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 අං දෙකයි. නෑ බං අං එකයි. තමස ලෝන එකක් හිතා ගන්නවා. මං දැක්ක දේ මට විශ්වාසයි. මේක භයානකයි. අපි අපේ ආරක්ෂාව ගැන හිතන්න ඕනේ. ඒ ජින් ඔය කොහෙද යන්නේ? ඔහොම ඉන්නවා. මේ තව විස්තර ටිකක් බලාගෙන යනවා. අනේ ආ යනවා. ටිකක් කුකුල් කේන්තිකාරයෙක් වගේ තමයි. ඒ වුණාට හරි පිළිවෙලයි. මං කැමති එයාට. ඔයා මට කැමති නැද්ද? මමත් අඳුරනවා අප්‍රිකානු ජාතිකයෙක්. අං කීයද? අං ඔව් කීයද? මම මේ කතා කරන්නේ මගේ මිත්‍රයෙක් ගැන. මිනිහට අං නෑ. කන් දෙක අන්නක් තිබුණා. හරි මගේ අසන පුංචි පෝසා. කතා කරන්න නැති ටික විතරයි. දැන් ඔය ඇඬුව ඇත්ති. අපි දැන් එයා වෙනුවෙන් කරන්න පුළුවන් දෙයක් ගැන හිතමු. ඕ අපිට පුළුවන් යා වෙනුවෙන් නඩු කටයුත්ත සකස් කරන්න. නෑ. මං හිතන්නේ නෑ ඒක තේරුමක් තියෙයි කියලා. මං හිතන්නේ මිස් ඔයාට කොහොමත් ඒක තේරෙන්නේ නෑ. මට මගේ පුංචි පැටියව ගෙදර එක්කගෙන යන්න ඕනේ. සිසි මට පුළුවන් ඔයාව ගෙදර එකන් යන්න. මට ඌව හම්බ වෙනකොට එයා පුංචි පැටියෙක්. ඔව්. ඔයා මෙයාව ගෙදර එක්කන් යන්න. හොඳයි සිසි එන්න අපි යමු. ඔයා හරිම කරුණාවන්තයි. හිත දුර්වලයි. මටත් ඔෆිස් එකේ වැඩ වගේක් තියෙනවා. මාත් ගියා නම් හරි. මේ ඔහොම පොඩ්ඩක් ඉන්න මිස්. මේ අපිට මේ ප්‍රශ්නෙට ගන්න පුළුවන් විසඳුමක් ගැන කියලා යන්නකෝ. බෙරෙන්ජ එයාට යන්න අරින්න. ඩේසි අපිට මොනවද මේ වෙනුවෙන් කරන්න පුළුවන්? මේ අපි මොනවා හරි බොන ගමන් කතා කරමුද? වෙලාවක් නෑ බෙරෙන්ජ. මං දැන් යන්න ඕනේ. ඩේසි ඇයි යන්නේ? අද අපි නිවාඩු දවසනේ. ඒත් අපි හෙට වැඩට යන්න ඕනේනේ. මේ බලන්න ඔයාගේ හැටි උඩ බොත්තමත් ඇරිලා. ඒක ඇරලා නෙන්න. කොකෝ ඉන්න. මං දාන්න. දැන් හරි. thank you ඩේසි. මම යන්නම් බෙරෙන්ජ. මං හිතන්නේ ඔයත් දැන් ගෙදර ගියොත් හොඳයි. ඩේසි ඇයි? මට ඔයාලට කියන්න දෙයක් තියෙනවා. මොකද්ද?
ඇය සමරන හදවතකට උදේලිය විඳ ගන්නට ගන්නන්නේ නෑ. උදේලිය විඳ ගන්නට ගන්නන්නේ නෑ. ගුඩ් මෝර්නින් මිස්ටර් ඩුඩක්. ගුඩ් මෝර්නින් ඩේසි. කොහොමද මේසෙ පිහදානික? ආමෙන් අල්ලගන්න. ඉන්න හිතෙන ජීවිතයට එළිය අඳුර කවදාවත් හරස් වෙන්නේ නෑ. මිසිස් බොටාට් good morning. ගුඩ් මෝර්නින් මිසිස් බොටාට්. මෝර්නින්. බලමුකද පත්තරේ මොනවද තියෙන්නේ කියලා. කෝ මේ පිහදාන බුරුසුව? හරිම බයි හිම පියල්ල කන් ඇහෙන්නේ නැද්ද? මෙන්න මේ කරචලේ වහනවා. බලමු පත්තරේ විස්තර. එතකොට ඒක පත්තරේටත් ගිහිල්ලා. මොකද්ද ඒක? ගුඩ් මෝර්නින් මිස්ටර් පැපියෝන්. morning. මොනවද මේ පත්තරකාරයෝ කියන මනස්කාත? මිසිස් බොටාට් කොහොමද කියන්නේ මේක පත්තරකාරින්ගේ මනස්ගතයක් කියලා? මේ තියෙන සිද්ධිය විස්තර එක්කම ලියලා. සූරතාල් බලෙලකු මරුතුරුලට. ඇයි මොකද හිනාවෙන්? මොකද මේක විශ්වාස කරන්න බැරිද? මේ ආටිකල් එකේ ඔක්කොම විස්තර තියෙනවා. මිස්ටර් පැපියෝන් මේක ඔයාම කියවලා බලන්නකෝ. ඊයේ දහවල් නගර චතුරස්‍රයේදී දෙවන්ත සිව්පාවෙකුට පෑගි සුරතල් බලලෙක් මිය ගොස් ඇත. මේක තියෙන්නේ එහෙමයි. ඔය දැක්කනේ. මම නම් කවදාවත් ඔය පත්තරකාරින්ව විශ්වාස කරන්නේ නැහැ. උම්මහ බොරුකාරයෝ. මම හිතන්න ඕනි මොනවද කියලා ඒගොල්ලෝ මට කියන්න ඕනි නෑ. මගේ ඇස් දෙකට දැකපු දේ මං විශ්වාස කරනවා. විශ්‍රාම ලැබපු ගුරුවරියක් විදිහට මම දෙයක් විශ්වාස කරන්නේ ඒක විද්‍යාත්මකව පැහැදිලි කරන්න පුළුවන් නම් විතරයි. දැන් ඔයා කියන්නේ මේක විද්‍යාත්මක නෑ කියලාද? මේ පත්තරේ තියෙන ඇත්ත. මං ඒක දැක්කා. මේ බොහොම පැහැදිලි විස්තර එළියලා තියෙන්නේ. ඔයා කියන්නේ මේක පැහැදිලි කියලාද? මට කියන්න සිව්පාවෙක් විසින් මරණ ලදී. ඒකේ තේරුම මොකක්ද? මියගිය පූසන්ගේ මරණ දැන්වීම් තීරුවේ සංස්කාරකතුමා මොකක්ද මේ දැවැන්ත සිව්පාවෙක් කියන එකෙන් අදහස් කරන්නේ? එයා ඒ ගැන විස්තර කරලා නැහැ. එතකොට මොකක්ද මේ පූසා කියන එකෙන් අදහස් කරන්නේ? ඌ මොන වර්ගේ පූසෙක්ද? මොන පාටද? හැමෝම දන්නව මිසිස් බොටාට් පූසෙක් කියන්නේ මොකෙක්ද කියලා. පූසව නම් හැමෝම දන්නවා. මං කියන්නේ මේකේ පූසව හරියට විස්තර කරලා නැහැ කියලා. අඩුම තරමේ ඌව අඳුරගන්න උගේ හැමේ පාටවත් කියන්න තිබ්බා. වර්ණ ભેදවාදය මට තදින්ම දැනෙනවා. මොකද්ද මේකේ වර්ණ ભેදවාදයත් එක්ක තියෙන සම්බන්ධය? මිසිස් බොටාට් ඔයා ප්‍රශ්නෙන් පිටපනිනවා. වර්ණ ભેදවාදය අපේ කාලේ ලොකු ගැටලුවක්. මං දන්නවා ඒක මේ හැමෝම දන්නවා කියලා. ඔව් අපි හැමෝම එක දන්නවා. ඒකේ මේකේ ලොකු සම්බන්ධයක් නැහැ. ඒක මේකට සම්බන්ධ නෑ. මේක ඒකට සම්බන්ධ නෑ කිය මේ වගේ ප්‍රශ්න මග අරින්න බෑ.
හැමදේම දේශපාලට ගාව ගන්න එක ඔයාලා පරම්පරාවේ ලොකු ගැටලුවක් මිසිස් බොටාට්. ඔයා එකේ ඉත්තෙක්. අවාසනාවකට ඔයාවත් ඒක දන්නේ මට ඒක පැහැදිලි නෑ. දැන් මේ කතාවට හේතුව වර්ණ වේදවාදයවත් දේශපාලනයවත් නෙමෙයි. පූසා ඒක තමයි හේතුව. ඔව්. පූසෙක්ගේ ඇඟුඩින් දැවැන්ත සිව්පාවෙක් දුවලා. මේ වෙලාවේ දැවන්ත සිව්පාව රයිනෝසිරස් කෙනෙක්. ඒ පාර තවත් වැඩකට නැති සතෙක්. මීව නෙමෙයි අපි කතා කරන්න ඕනි. වර්ණ ભેදේ, ಜಾති ભેදේ ගැන. අන්න ඒවා තමයි වැදගත් මාතෘකා. සමහර විට ඔය සිද්ධියේ මැක්කෙක්ගේ ඇඟ උඩින් මීයක් දිව්වා වගේ එකක් වෙන්නේ නැති. පත්තරකාරයෝ කෙන්ද කන්ද කරනවා. අපි මේක පැහැදිලි කරගන්න ඕනේ. ඩේසි, ඔයා S2කින්ම දැක්කද රයිනෝසිරස් කෙනෙක් ඇවිදගෙන යනවා? ඇවිදගෙන ගියා නෙවෙයි ඌ මුළු චතුරස්‍රය පුරාම දිව්වා. S2කින් නොදැක්කත් ඔය ඩේසි කියන කතාව ටිකක් විශ්වාස කරන්න පුළුවන් කියලා මට හිතෙනවා. මොකද මේක පත්තරෙත් තියෙනවනේ. පැහැදිලිවම මවාපෑමක්. ඔයා අනවශ්‍ය විදියට මේ පත්තරකාරින්නයි ප්‍රෝඩාකාරින්නයි විශ්වාස කරනවා. ඔය පත්තරකාරයින්ට ඕනි උන්ගේ පත්තර ටික විකුණ ගන්න. මට කියන්න මිස්ටර් ඩුඩාට්, ඔයා වගේ උගත් බුද්ධිමත් නීතිවේදියෙකුත් මේ වගේ මනස්ගාත විශ්වාස කරනවද? මට සම්මා වෙන්න මං hina වුණාට. මමද ප්‍රෝඩාකාරයා? හොඳයි. ඒත් මං ඒ සිද්ධි S2කින්ම දැක්කා. ආනේ ඔයා එක එච්චර හිතුවද? මං හිතුවේ ඔයා සිහි කල්පනාව තියෙන බුද්ධිමත් කෙල්ලෙක් කියලා. මට ඒ ගැන සහතික වෙන්න පුළුවන්. අනික මම විතරක් නෙවෙයි. ඒක එතන ඉන්න හැම මිනිස්සෙම දැක්කා. ඌ ලොකු අජූව සතෙක්. ඔයා දැක්කේ ඒකද? මට ඔයාගේ පැහැදිලි චින්තනය ගැන ආඩම්බරයි. අපිට තව පොඩ්ඩක් පැහැදිලි කරනවද ඔයා දැකපු ඒ අජූව රයිනෝසිරස් ගැන? මෙතන රයිනෝසිරස්ලා ගැනවත් පැහැදිලි චින්තනය ගැනවත් ඉගෙන ගන්න තැනක් නෙමෙයිනේ. කවුරු හරි හිතන් ඉන්නවනම් මේක ඉස්කෝලයක් කියලා ඒක වැරදි. ඒක තමයි මටත් තියෙන කනගාටුව. මොකද්ද මිසිස් පොටට්? මට ඒක හරියට ඇහුනේ නෑ. ඩේසි බෙරෙන්ජ මොකද? රෙජිස්ට්‍රේ ලොක්කට දුන්නද? නෑ තවම නෑ. සයින් කරන්න. තැන්ක් යූ ඩේසි. මේ අද පොඩ්ඩක් පරක් වුණා. ඩේසි, වෙලාව කීයද? වෙලාව 9යි. රෙජිස්ටරේ මගේ මේසුටින් ගෙනල්ලා තියන්න. පරක් වෙලා එන එකට නම් මගෙන් කිසිම සමාවක් නැහැ. නොදැනුවත්කම කොහෙ දැක්කත් මං ඒකට විරුද්ධ වෙනවා. ඒ මං පුරුදු වෙච්ච විදිහ. මිස්ටර් ඩුඩාට්, කොහොම වුණත් මං ඔයා ගැන මීට වඩා ගොඩක් ඉහළින් හිතාගෙන හිටියේ. ඔය අදහස් කරන්නේ මිසිස් බොටාට් මේ ඔෆිස් එකේ මගෙන් පස්සේ ඉන්න උගත් නීතිවේදියා මගේ සගයා මෝඩෙක් කියලාද? අනේ නෑ. මම මේ කල්පනා කළේ ඔයාලා මේ ඉස්කෝලවල ඉගෙන ගත්ත දේවල්වත් විශ්වවිද්‍යාලවල ගිහිල්ලා ඉගෙනගෙන නෑනේ ඇත්තටම. අනේ මේ ඔය විශ්වවිද්‍යාල කාරයොන්ට ප්‍රායෝගික දේවල් ගැන කිසිම අවබෝධයක් නෑ. තියරි විතරයි, ප්‍රැක්ටිකල් නෑ. හොඳ වෙලාවට මං ආවේ. තව පොඩ්ඩක් පරක් වුණා නම් රතු ඉර වදිනවා. මේ ඇත්තද මේ රයිනෝසිරස්ලා කතාව? බෙරේට ආරංචි දෙය ගැන. අපොයි මොකෝ මන් නොදන්නේ. මම මගේ S2කින්ම දැක්කා උන්ව. දැන් තේරෙනවද මගේ පැහැදිලි චින්තනය? මිසිස් බොටාට්, මිස්ටර් බෙරෙන්ජ එහෙම කියන්නේ එයා හැම වෙලාවෙම අනිත් කෙනාගේ මතයට ගරු කරන නිසා. ඇත්තටම බෙර ඔයා සත්තු දැක්කද? නැතුව? එහෙනම් ඩේසි හරි. ඉතින් කොහොමද ඔයාලා ඩේසි කියන දෙයක් එහෙම අපත දාන්නේ නේද? කතාව වෙනස් කරන්න එපා මිසිස් බොටාට්. මේ අපිට ටික විස්තර කියන්නකෝ බෙරෙන්ජ. ඇයි ඩේසි කිව්වේ නැද්ද? අපි දෙන්නම එතන හිටියා. අපි දෙන්නම දැක්ක ඒ සතා වේගෙන් චතුරස්‍රය දුවනවා. හොඳයි. අපි මිස්ටර් බෙරෙන්ජ එහෙම එකක් දැක්කමයි කියමුකෝ. මං කියන්නේ පොඩ්ඩක් දාලා හිටපු නිසා හරි. ඒත් මිස් ඩේසි? මිසිස් බොටාට් මොනවද මේ කියන්නේ? එතකොට මහා දවල්. අනික ඩේසිව විශ්වාස කරන්න. එයා දැක්ක හොඳටම. මං හිතන්නේ එතන රයිනෝල දෙන්නෙක් හිටියා. මෙයා හරියට කී දෙනෙක් දැක්කද කියලාවත් දන්නේ නැහැ.
තව ගොඩක් මිනිස්සු එතන හිටියා. මගේ යාළුවා ජිනුත් හිටියා. මේ මං හිතන්නේ ඌ අඟවල් දෙකක් තිබිච්ච රයිනෝසිරස් කෙනෙක්. රයිනෝලා හිටියේ එක්කෙනයි. අපි රැවටුනේ අඟ නිසයි දෙන්නෙක් කියලා. මං අහලා තියෙන විදිහට නම් එක අඟයි. ඔයගොල්ලන්ට මේක ගැන එක තීරණයකට එන්න වෙනවා. මහත්තුරුනි වෙලාව නම් යනවා. දැක්කේ එක රයිනෝ කෙනෙක්ද නැත්තම් දෙන්නෙක්ද? ඒක කියන්න අමාරුයි. ඔයා දන්නේ නෑ ඒක. නේද මිස්ටර් බෙරෙන්ජ? හොඳයි. එතකොට මිස් ඩේසි. ඔයා දැක්කේ අන් දෙකක් තියෙන එක රයිනෝ කෙනෙක්. මං කියන්නේ එහෙම එකෙක් දැක්කනම් මට හරියටම කියන්න උට තිබුණේ එක අඟයිද අඟවල් දෙකයිද? ඒක තමයි ප්‍රශ්නේ. මම මේ අපහාස කරනවා එහෙම නෙමෙයි. මම ඔය එක වචනයක්වත් විශ්වාස කරන්නේ නැහැ. අපේ රටේ කොහෙන්ද රයිනෝසිරස්ලා? හැම දෙයකටම පළමු වතාවක් තියෙනවා මිසිස් බොටාට්. සමහර විට මේ අපේ රට රයිනෝලා එන පළමු වතාව වෙන්න පුළුවන්. හානේ. එහෙනම් හාද්දක් එහෙම දීලා පිළිගන්න. කොහොම වුණත් මේකේ ඓතිහාසික අවස්ථාව වුණා නම් මිස් ඩේසි ඔයාට හම්බෙන්න තිබුණේ ලොකු ගෞරවයක්. මේක එහෙම ඓතිහාසික අවස්ථාවක් නෙමෙයි නේද මිසිස් පොටාට්? සමහර විට එහෙම වෙන්නත් පුළුවන්. ඔයාලට රයිනෝසිරස් කියන්නේ තවත් එක මිත්‍යාවක්. කොහොම වුණත් නගරේ මැදින් දුවලා පූසෙක්ව චප්ප කරපු එකේම සුළුවෙන් හිතන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඔයාලා තවම හදන්නේ මිස් ඩේසිගේ රෝස පටින ඇත්ත කරන්න. මං හිතන්නේ අපිට වැඩ පටන් ගන්න වෙලාව හරි. මං ඒක දෑහින් දැක්කා. ඔව්. ඒක හොඳ සාක්ෂිය. හරි සාක්ෂිකාරයෙක් තමයි. සාක්ෂි තිබ්බ නැතා නිකරුණේ කාල් නාස්ති කරන එක නවත්තලා අපි දැන් වැඩ කරමු. මානස්ගාත. ඇත්ත. සහතික ඇත්ත. වැඩ. හොඳයි හොඳයි. ඔබගේ යන අපගේ පැතුමයි. මට ඕගලන්ගේ පඩි අඩු කරන්න වෙනකොට මං එච්චර කැමති නෑ. හැබැයි අවස්ථාවක් ආවොත් මං එහෙම නොකර ඉන්නෙත් නෑ. වැඩ කළොත් හොඳයි. මිස්ටර් ඩුඩාඩ් කොහොමද සුරාබදු බන්දේ වැඩ? මේ ඉවර කරගෙන යනවා. ඒක ඉක්මනට ඉවර කරන්න. බෙරෙන්ජ කොහොමද අර දේශපාලන පරිගණීම් සම්බන්ධ පනත? මිසිස් බොටාට් ඒක හරි වැරදි බලලා අද හවස් වෙද්දි මට ඕනේ. ඒක වැඩ කරගෙන යනවා. හවස් වෙනකොට දෙන්න පුළුවන්. හොඳයි. මේ ඩේසි අර ලියුම් ටික අරගෙන එන්න අත්සන් කරන්න. හරි ගේන්න මිස්ටර් පැපියෝන්. දේශපාලන පරිගැනීම් සම්බන්ධව ආණ්ඩුවල වෙනස් වීම සමග මැතිවරණ කාල සීමාව තුල බොටා තුල ලයනු දෙකක් ලියලා එකක් කපන්න. මේ මිස්ටර් කරුණාකර උච්චර හයියෙන් කෑ ගහන්න එපා. වීඩියෝ පුප් වෙන කෑ ගහනකොට මම කොහොමද මෙතන වැඩ කරන්නේ? නියම විහිළුව තමයි ඒක. මොකද්ද විහිළුව? ඔයාලගේ රයිනෝසිරස් විහිළුව. ඒක විහිළුවක් නෙවෙයි. මිසිස් බොටාට් මං වාට ඒක ආයෙමත් සැරයක් කියන්නද? මං ඒ සිද්ධිය ඇස් දෙකෙන්ම දැක්කා. අද මිස්ටර් බොයෆ් ආවේ නැද්ද? නෑ නේද? එයාද එන එකක් නෑ. මට ඕනේ වුණාම මිනිහා නෑ. කාට හරි කිව්වද මිනිහාද අසනීපයි කියලා එහෙම? ඩේසි නෑ එයා මට මුකුත් කිව්වේ නෑ. මේ විදියට එයා දිගටම කළොත් මට එයාගෙන තීරණයක් ගන්න සිද්ධ වෙනවා. මං තාම මොකුත් කියලා නෑ. ඒ දිගටම මේක මෙහෙම කරගෙන යන්න බෑනේ. මේක පළවෙනි වතාව නෙමෙයි. කාගාව හරි තියෙනවද මිනිහගේ ලාච්චුවේ යතුර? මේ එන්නේ මිසිස් බොයෆ්. good morning මිසිස් බොයෆ්. good morning. මේ මිස්ටර් පැපියෝන්. කෝයාගේ මහත්තයා. තවත් එයාට මෙහෙන එක කරදරයක්ද දන්නේ? අනේ කරුණාකරලා යට සමාව දෙන්න. මගේ මහත්තයා එයාට පොඩ්ඩක් අසනීපයි. උණ වගේ. එයාට පොඩ්ඩක් උණ වගේ. එහෙමද? එයා මේ නිවාඩු ඉල්ලුම් පත්‍රය දීලා තිනවා බදා දෙනවා කියලා. අනේ මට වතුර ටිකක් දෙනවද? මට වාඩි වෙන්න පුළුවන්ද? අනේ මට කලන්තේ වගේ. වඩින් වතුර ටිකක් දෙන්න ඩේසි ඉක්මන් කරන්න. වතුර හරි මන් දෙන්න. එයා ගොඩක් කලබල වෙලා ඉන්නේ. මිස්ටර් බොයෆ්ට එන්න බැරි වෙන්නේ කරදරයක් තමයි. ඒත් ඔයාට එක මෙච්චර කලබල වෙන්න දෙයක් නෙමෙයි. ඔව් ඒක ඇත්ත. ඒක නෙවෙයි. මම ගෙදර ඉඳන් මෙහෙට එනකම්ම මගේ පස්සෙන් රයිනෝසිරස් කෙනෙක් පන්නගෙන ආවා. අන්න ඌට අං කීයක් තිබ්බද? මාව හිනස්සන්න එපා. ඒ පාර තවත් කෝලංකාරියෙක්. මිසිස් බොටාට් එයාට කතා කරන්න දෙන්න. අපිට තව විස්තර ටිකක් කියන්නකෝ මිසිස් බොයෆ්.
අන්න ඒක තව පල්ලෙහා දොරගව බලාගෙන ඉන්නවා. දෙයියනේ ඒ මොකෙද්ද? අනේ දෙයියනේ. අනේ මිසිස් බොයෆ් මොකද උනේ මේ? නැගිටින්න. සංසුන් වෙන්න මිසිස් බොයෆ්. සංසුන් වෙන්න. මේ මොන විනාශයක්ද මේ සිද්ධ වෙන්නේ? දැන් කොහොමද මිසිස් බොයෆ්? අර ඉන්න පල්ලෙහා එකෙක්. කෝ මට මොකෙක්වත් පේන්නේ නෑනේ. ඔව් ඉතින් ඔයා ඔය පුටු උඩ නැගලා මුල්ලකට වෙලා ඉන්නකොට මොකොත් පේන්නේ නෑ තමයි. අර ඌ වටේටම කැරගෙනවා. කොහොමත් ඌ පඩිපෙල් ළඟමයි ඉන්නේ. එයාට ඔෆිස් එන්න හිතිලා ඇති. ඈ? මොකද්ද කිව්වේ මිසිස් බොයෆ්? විකාර කතා කියන්නේ බං මිසිස් බොයෆ්. මේ රයිනෝසිරස් කෙනෙක් මොකටද අපේ ඔෆිස් එකට එන්නේ? ඌ ආවේ ඔයාගේ පස්සෙන්. මෙන්න මිසිස් බොටාට්. ඔයාගේ රයිනෝසිරස්ව ළඟටම ඇවිල්ලා බලාගන්න. ඔය පුටු උඩට වෙලා හිටියොත් නම් ඔයාට මේක විද්‍යාත්මක තාරු කරගන්න වෙන්නේ. ඔය පුටුවෙන් බැහැලා මේ ජනේල ළඟට ඇවිල්ලා බලන්න. මොකද? මම රයිනෝ විශේෂඥයෙක් කියලා හිතුවද? ඔව් ඔයා රයිනෝ විශේෂඥයෙක් තමයි. මම කියපු දේ උදේ ඉඳන්ම විශ්වාස කරේ නෑ නේද? මේ අර බලන්න ඌ වටේටම කැරගෙනවා. මං නම් හිතන්නේ ඌ මොකක් හරි වේදනාවකින් ඉන්නේ. මම නම් හිතන්නේ ඌ කාවාරි හොයනවා. මිසිස් බොටාට් ඔයාට දැන් එයාව පේනවද? ඔව් මට දැන් ඌව පේනවා. හැබැයි ඩේසි ඌ නම් හරිම අජුව සතෙක්. මං නම් කවදාවත් මේ වගේ සතෙක් හැබැයි දැකලා නෑ. බෙරෙන්ජ හොඳට බලනවා මේ ඔයගොල්ලෝ දැක්කයි කිව්ව සතාමද කියලා. මූට නම් අඟවල් දෙකක් තියෙන වගේ පේන්නේ. කොහොම මේක දඟලනවනේ. මොකුත් හරියට බලා ගන්න බෑනේ. ඔව් අඟවල් කීයද කියලා හරියට බලා ගන්න ඕනේ. එතකොට තමයි මූ ආසියානුද අප්‍රිකානුද කියලා තීරණය කරන්න පුළුවන් වෙන්නේ. මං ගිය සතියේ මිස්ටර් පැපියෝන්ට දුන්න වාර්තාව මතකද? ඒකේ තිබුණ ඔය අඟවල් කතන්දරය ගැන. අන් දෙකක් තියෙන්න ඕනේ. ඔව් මට මතකයි. මේක වෙන්න තිබුණ දෙයක්. මං ඒකනේ ඔය වාර්තාව තම්සකින් ඉල්ලගත්තේ. කොහොමද දුරදක්න අනුවන? අපයෝ හැම තිස්සෙම එහෙමනේ උසස් නිලධාරීන්ගේ හැටි. මොකක් වුණත් ලකුණු ටික නම් දාගන්නවා. මොකද්ද කිව්වේ? අනේ බලන්න එයා වෙලාවකට හරිම හුරතල් පාටයිත් වගේ. අර බලන්න එයා චූටි වල්ගේ අල්ලගන්න කැරගෙන හැටි. අනේ එයා වල්ගෙත් එක්ක සෙල්ලම් කරනවා. පුස් සී ළඟට කතා කරන්න එපා. දේසි ඌ තව මිනිස්සුන්ට හීලා නැතුව ඇති. දෙයනේ ඌ අපේ තරක්කුව කැඩුවා. අනේ මේ ඔක්කොම පරිපාලනයේ වැරදි. ඒගොල්ලන්ට තිබුණ අපිට ශක්තිමත් පඩිපෙලක් හදලා දෙන්න. අනේ ඇත්තටම ඌ අපේ පඩිපෙල හොඳටම කඩලා දැම්මොත් අපි කොහොමද පහලට බහින්නේ? ඔයා බය වෙන්න එපා ඩාලින්. මං කොහොම හරි ඔයාව ගෙදර ඇරලවන්න. අයියෝ මිස්ටර් පැපියොන් ඔයාගේ ඔය ගොර හැන්ඩියත් මගේ කොම්බොල්ලලා තුල්ලන්න එපා. මම මේ පොඩි විහිළුවක් කළේ. මිසිස් බොයෆ් දැන් ඔයාට කොහොමද? අනේ දෙයනේ මට මේ පේන්නේ ඇත්තක්ද? මේක වෙන්න පුළුවන් දෙයක්ද? ඇයි මිසිස් බොයෆ් මොකද්ද ප්‍රශ්නේ? ඒ ඉන්නේ මගේ මහත්තයා. මොකක්? මේ අපේ මිස්ටර් බොයෆ්? ඔයාට හොඳට විශ්වාසද? අපෝ මට නම් බෑ රයිනෝසිරස් කෙනෙක් එක්ක එකට වැඩ කරන්න. මේ ඔයාට හොඳටම විශ්වාසද? මට එයාව හඳුනගන්න පුළුවන්. ඒ මගේ මහත්තයා බොයෆ්. ඔව් එයාම තමයි. අපෝරුයි. මේ පාරෙන් එයා අනිවාර්යයෙන්ම රස්සාවෙන් දොට්ට. එයාට රක්ෂණයක් තිබ්බද? දැන් මට තේරෙනවා මොකද්ද මේ වෙන්නේ කියලා. මේ වගේ වෙලාවකදී රක්ෂණාවරණයක් ගන්න කොහොමද? අයියෝ දෙයියනේ මගේ මහත්තයා. අනේ එයාට ආයෙමත් කලන්තේ වගේ. අප්සෙට් ගන්න එපා මිසිස් බොයෆ්. අපි මොකක් හරි කරමු. අපිට සත්තුත් එක්ක වැඩ කරන්න බෑ. අපිට එයා වස් කරන්න වෙනවා. ඩුඩා. අපිට මේ වෙනුවෙන් ගන්න පුළුවන් නීත්‍ය අනුකූල පියවර මොනවාද? ඒක එහෙම හදිස්සිය ගන්න පුළුවන් තීරණයක් නෙවෙයි. මමයි මෙතන ලොක්කා. හදිස්සි අවස්ථාවකදී ඕනම තීරණයක් ගන්න මට අයිතිය තියෙනවා. මට පේන විදියට මිසිස් බොයෆ් ඔයාට තියෙන එකම සහනය අපේ කාන්තා සංවිධානය. ඔයා කැමති නැද්ද අපේ සංවිධානය එක්ක එකට එකතු වෙන්න? අනේ මේ අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න හදන්න එපා මිසිස් බොටාට්. මොනවද ඔය මහිලා සමිතියෙන් දැනට කරලා තියෙන වැඩක් පුළුවන් නම් කියන්න. මම මොකටද ඔයාට ඒ ගැන පැහැදිලි කරන්නේ? මේ මිසිස් බොයෆ් ඔයාට මේ ගැන තීරණයක් ගන්න වෙනවා. මට හිතෙන්නේ ඔයාට මිස්ටර් බොයෆ්ගෙන් ඩිවෝස් වෙන්න වෙනවා. ඔව් ඔයාට හොඳ වන්දියක් ගන්න පුළුවන්. ඒත් කොහොමද රයිනෝසිරස් කෙනෙක් නේ. ඒත් ඔයාට මොකක් හරි සහනයක් ලැබෙයි. අනේ මගේ රත්තරන් ආව කොච්චර අසරණ වෙලාද? මට අවත ඇලා දාන්න බෑ. අනේ එයා මට අඬ ගහනවා. මං එයා ළඟට යන්න ඕනේ. මං කොහොම හරි එයා ළඟට යන්න ඕනේ.
මේ බලාගෙන මිසිස් බොය ඔයා ඔය ජනේලෙන් පල්ලෙහාට වැටෙන්න පුළුවන්. මට ඔයාව තේරෙනවා. මට අවෙච්චර නොපුඩු විදියට අතේලා දාලා යන්න බෑ. ඔයා හරිම හොඳ බිරිඳක්. අනේ ඔය මොකද ඔය කරන්න හදන්නේ? ඔය උතනින් වැටෙයි. අනේ මට ආව තනි කරලා දාලා ඈතට වෙලා මෙහෙම ඉන්න බෑ. ඉන්න මං එනවා ගෙදර කරගෙන යන්න. එපා ඕකනම් කරන්න එපා. අපොයි දෙරියනේ. යන්නේ නේද ජනේලේ? එක අතකට එයාගේ වගකීම. එයා මහත්තයා ළඟින්ම ඉන්න ඕනි. බෙරෙන්ජ බලන්න පල්ලට වැටලද කියලා. හොඳ වෙලාවට එයා රයිනෝගේ පිටුට්ටමයි වැටුනේ. අන්නේ අශ්වයාගේ පිටේ යනවා වගේ රයිනෝගේ පිටේ නැගලා යනවා. බැඳට පස්සේ මෙහෙම සවාරියක් යනවාමයි. මං දැන් ඔයා ළඟ රැත්තරන් යමන් පුතා. එයාගේ සාය විතරයි මට අල්ලගන්න පුළුවන් උනේ. මොකක්? එයාගේ සායත් ගලවලා දාලාද එයා පැන්නේ? චී. ඒක නම් හරිම සික්කිතයි. ඒ වුණාට එයා හරිම දක්ෂ රයිනෝ රෝහකෙක්. හරියට අශ්වරෝහකෙක් වගේ. බලන්න යන හැටි. ඔව්. අර ඒගොල්ලෝ වේගෙන් දුවනවා. මිස්ටර් පැපියන් අපි දැන් මොකද කරන්නේ? ඌ අපේ පඩිපෙලත් කඩලා දාලා. ඔව් අපිට එක සේවකයෙකුත් අහිමි වුණා. මං හිතන්නේ අපි හදිසි අන්තරක් නිසා දැන් උදව් ඉල්ලන්න ඕනේ. කාටද අපි කතා කරන්නේ? 119 එකට? නෑ මෙතන බෝම්බයක් පිපිරුණා නෙමෙයිනේ. අපිට ඕනි පල්ලෙහාට බැහැ ගන්න. අපි ගිනි නිවන හමුදාවට කතා කරමු. එයාලා ගාව තියෙන උසින් මං එහෙම. ඒත් මිස්ටර් පැපියෝන් කතා ඇති. කිව්ව දේ කරනවා. හරි හොඳයි. මගේ ඔළුව ගිනි ගන්නවා මේ ප්‍රශ්නෙත් එක්ක. මං දැන් අලුත් සේවකයෙක් වන්න ඕනේ. අලුත් පඩිපෙලක් හදා ගන්න ඕනේ. මං හිතන්නේ මිස්ටර් පැපියොන් අලුත් කෙනෙක් ගන්න නම් දැම්ම හදිස්සි නොවී ඉන්න එක හොඳයි. ඒ මොකද? ඒකට ප්‍රමාණවත් කාලයක් ඕනේ. සාක්ෂිය ඕනේ. තවත් මොනව බලන්නද? මේ වෙච්චාරිය හොඳටම ඇති. මේ කරදර නිසා අද කලින් ඔෆිස් වැහුවට මේ වැඩ ටික අපිට අතරමඟ නතර කරන්න බෑ. මේ අපිට යන මිනිස් පැය වලට මමයි වග කියන්න ඕනේ. එතකොට අපේ ජීවිතවලට වග කියන්නේ කවුද? මිසිස් බොටාට් දැන් විශ්වාස කරනවද මාධ්‍යවේදීන්ව? මං ඔය බේගල් කාර්යයන්ව විශ්වාස කරන්නේ මං හොඳ අවබෝධයෙන් ඉන්නේ මේ වෙන දේවල් ගැන. මගේ පරිණත බුද්ධිය මට පාර කියනවා. මොකද්ද මේ සිද්ධ වෙන්නේ? ඔබතුමියට පුළුවන් ද අපිට ඒක පැහැදිලි කරන්න? මේක පැහැදිලිවම රාජතන්ත්‍රයේ කුමන්ත්‍රණයක්. මිනිසුන්ට ප්‍රශ්නාමතක වෙන්න ගහපු බලකාමින්ගේ කැටයක්. මම දන්නවා කවුද රාජද්‍රෝහියෝ කියලා. ඔයා කාටද චෝදනා කරන්නේ? මේක අපේ පක්ෂ වැඩක් කියලාද කියන්න හදන්නේ? ඕකනේ කියන්නේ බලෙන් තොප්පි දා ගන්නවා කියලා. මං එහෙම දෙයක් කිව්වේ නෑ. මේ හැමෝම අහගන්න. මෙතන තියෙන මේ කාගේවත් පක්ෂ ගැන ප්‍රශ්නයක් නෙවෙයි. මිනිස්සේ ක්‍රයිනෝවෙක් වෙලා. අපිට ඒකට සාක්ෂි තියෙනවා. සාක්ෂි කෝ? ඇයි මිසිස් බොයෆ් කිව්වේ අපේ පඩිපෙල කඩපු රයිනෝ මිස්ටර් බොයෆ් කියලා? කෝ කතා කළාද ගින්නෙවන හමුදාවට? ඔව් එයාලා තවත් රයිනෝ ආක්‍රමණයක් වෙච්ච තැනකට ගිහිල්ලා. පුළුවන් ඉක්මනින් අපිව ගන්න එනවා කිව්වා. මේ වෙලාවේ හැමතැනම කරදරලු. හැම හදිසි සේවයක්ම රයිනෝ මර්ධනයට වැඩලු. බොහොම හොඳට සැලසුම් කරපු දේශපාලන සංදර්ශනයක්. කොහොමත් ඒක මේ රටේ විදිහනේ. මොකද්ද විදිහ? මොකක් හරි ආණ්ඩුවට විසඳ ගන්න බැරි ප්‍රශ්නයක් වෙනකොට ආණ්ඩුව මිනිසුන්ට ඒක අමතක වෙන සංදර්ශනයක් පෙන්නනවා. ආණ්ඩුවට කඩ යන මාධ්‍යකාරයෝ ටික ඒක ප්‍රමෝට් කරනවා. ඒක නම් ඇත්ත කතාවක් හැබැයි. දැක්කනේ මගේ පැහැදිලි චින්තනය. අපේ මේ ඉහනිකට පැහුනේ අවුවට වැස්සට එහෙම නෙමෙයිනේ වයසට. හා ඒක තන්දර ඇති. ගෙදර ගිහින් වැඩ කරන්න අවශ්‍ය දේවල් සූදානම් කළොත් හොඳයි. හෙලෝ? ඔව් මිස්ටර් පැපියෝන් ඉන්නවා. මිස්ටර් පැපියෝන් ලොක්ක කතා කරනවා. ඔව් සර්. ඔව් සර් ඔව්. හරි සර් හරි. හරි සර් හරි මං එහෙම කරන්නම් සර්. මං ගත්තු තීරණය හරි. ඔයාලට දැන් ගෙදර යන්න පුළුවන්. ආණ්ඩුව තීරණය කරලා තියෙනවා ගෙදර ඉඳන් වැඩ කරන්න සතියක් ප්‍රකාශයට පත් කරන්න. අපේ කොච්චර දෙයක්ද? සතියක් නිමාඩු? කවුද කිව්වේ නිමාඩු කියලා? ගෙදර ඉඳන් වැඩ. ඩුඩා අර 54න් වැඩ ඉවර කරන්න ඕනේ. එතකොට බෙරෙන්ජ ඔයාත් තමන්ගේ වැඩ ඉවර කරන්න ඕනේ සති දෙකක. මේ ගිය සතියේ වැඩත් තවම ඉතිරි. ඩේසි ඔයා ටයිප් කරන්න දෙන ෆයිල් ඔක්කොම ගන්න ඕනේ. ඒවා අපේ ගෙදර ඉඳලා ටයිප් කරන්න පුළුවන්. අන්නේ කෙනවා. ඔව් වෙනවා. ඔය එන්නේ ඒක තමයි. අනේ බෙරෙන්ජ මේ පැත්තේ ජනේල ගවින් ඇලට එන්න කියලා අතවනන්නකෝ. හරි. මේ පැත්තෙන්. එන්න.
උඩට එන්න. අපි කොහොමද මේකෙන් පහලට බහින්නේ? මේ ඉනිමගේ නැගලා? හැබැයි කාගේ හරි කකුලක් එහෙම කැඩුනොත් වගකීම ගන්න වෙයි. නැත්තම් වෙන්නේ ආණ්ඩුවේ විකාර සංදර්ශන වලට අපේ අතපය ගඩා ගන්න. මිසිස් බොටාට් ටිකක් කලබල නොවී ඉන්නවද? මේ නිලධාරි උඩට එනකම්. හරි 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 අන්න හරි ඔය ඉනිමග මේ පැත්තෙන් එත්තු කරන්න ආන්න හරි හරි අපි බේරගන්නාවට බොහොම ස්තුතියි. පොඩ්ඩක් එහාට යනවද මට එන්න? ඔව් මිස්ටර් පැපියෝන් අපි එයාව හිමීට පිළිගමුකෝ. අපි ඉක්මන් කරන්න ඕනේ. කවුද මුලින්ම යන්නේ? ඩේසි ඔයා යන්න මම තමයි මුලින්ම යන්නේ. මමයි වැඩිමලා. වයසට කරු කරන් දන්නේ නැද්ද? හොඳයි මිසිස් බොටාට් මුලින් යන්න ඊට පස්සේ ඩේසි. හරි හරි කෝ එන්න එහෙනම් කො ඔයාගේ අත දෙන්න. ඔය ඉනිමකට ගොඩ වුණාම ඔයාගේ බෑග් එක මං කඹේ දිගේ පහලට එවන්න. හරි කෝ නගින්න අනේ බෙරෙන්ජ මාව අල්ල ගන්න. ඔන්න මං කකුලේ තියනකම්. හරි. අනිත් කෙනා ලෑස්ති වෙන්න. ඔයාලත් පරිස්සමට එන්න. ඔන්න එහෙනම් මං පහලට ආවා. මිස්ටර් පැපියෝන් සතියම නිවාඩුනේ. නෑ පවරපු වැඩ වෙන්න ඕනේ. අපිට කෑ ගහගා කාල් නාස්ති කරන්න බෑ. කොයි ළඟ එක්කෙනා? ඩේසි කෝ එන්න මේ ඔයාගේ ෆයිල් ටික ගන්න ඕනේ ඩේසි. ඒවා හැම ගෙනියන්න බෑ. ඔක්කොම පහලට එවන්නම් කඹේ දිගේ. පහලින් තෝරගන්න. හරිකෝ? ඉනිමකට ඔඩ වෙන්න. මේ ඇහුවට තරහ ගන්න එපා. ඔයා ගෑනු කෙනෙක්ද? මේ මහත්තයා. මෙතන ගෑනු පිරිමි මල් පළතුරු තියන්න බෑ. ඔය මහත්තයාගේ වාරෙන කල් ඉන්නවද කට පියාගෙන? මට වැඩේ කරගන්න දීලා. මිස්ටර් පැපියෝන් අපි යාට වැඩේ කරන්න දෙමු. මොනවා වුණත් එයා තමයි අපේ ගැලුම්කාරයා. මට නම් හිතෙන්න මෙයා ගෑනු කෙනෙක් කියලා. කොහෙද? නිල ඇඳුමට අඳුරගන්න බෑනේ. ඒ මතුවට හෙල්මට් එකකුත් දාලා. එහෙනම් මයි යනවා. see you බෙරෙන්ජ. see you ඩුඩා. see you ඩේසි. මතකතුව පහලින් ෆයිල් ටික අරන් යන්න. ඊළඟට කවුද? මම යන්නම් ඊළඟට. මේ කෝ මේ බෙරේ මට පොඩ අත දෙන්නකෝ. හරි. මේ මගේ බෑග් එක පරිස්සම් කරලා එවන්න. දුඩා ඊළඟට ඔයා යන්න කො අනිත් එක්කෙනා සූදානම් වෙන්න. නෑ බෙරේ යන්න. මං අන්තිමට එන්න. නෑ දුඩා ඔයා යන්න මං එන්න කෝ ඊළඟ. මෙතන කතා කර ඉන්න වෙලාවක් නෑ. තව රයිනෝ සිරස්ලා වැහි වැහලා මේ ටවුන් එක පුරාම ඉක්මන් කරන්න. හොඳයි එහෙනම් මම යන්නම්. පරිස්සමෙන් බෙරෙන්ජ. හයියෙන් අල්ල ගන්න. ඔය පහල නැවතිලා ඉන්න අයින් වෙන්න. ඔන්න බෑග් ටික පහලට දානවා. කෝ අන්තිම එක්කෙනා එන්න. හරි මං ලයිට් ඔෆ් කරන්න ගියා කොහෙන්න ඉක්මන් කරන්න. මේ අන්න රයිනෝල වගේක් ඇවිත් වාහනේ වට කරගත්තා අපි දැන් මොකද කරන්නේ බලාගෙන බීමට වැටේ. හයියෙන් අල්ල ගන්න. අන්න තවත් රයිනෝල වගේ මේ පැත්තට එනවා අපි ඉවරයි. ජින් කවුද? මං බෙරෙන්ජ ජින් ඉන්නවද? පොඩ්ඩක් ඉන්නවා. ඇයි මොකද? මේ උන්නේ මම ආවේ ජින්න මුණ ගැහෙන්න. ජින් ඉන්නවද ඇතුලේ? මම තමයි ජින්. මොකටද මෙහෙට ආවේ? ජීන් කවුද ඔය? ඇයි? මේ කොල්ලෙක් ඇවිත් මම ගැන අහනවා. ඇයි මොකක්ද උවමනාව? නෑ මං හොයන්නේ වෙන ජින් කෙනෙක්ව. ඉතින් අපේ එක්කෙනා ජින් තමයි.
නෑ මෙයා නෙවෙයි මං හොයන්නේ වෙන කෙනෙක්ව. අනේ මට සමාව වෙන්න. ඒ අජ්ජීන් මේ අජ්ජීන්. ඔව් මං හිතන්නේ. ඒ ජින් ඉන්නේ හා පැත්තේ. ගිහින් හොයාගන්න එකයි ඇත්තේ. ජින් ජින් කවුද මම බෙරෙන්ජ මේ මම උඹ බල්ලයන්න ආවේ. ඔබද වරෙන් වරෙන් කෝමේ දොරලොක් කල්ලනේ. පොඩ්ඩක් හිටපං ඇතුළට වරෙන් මොකද ජින් මේ ඇඟ පුරාම රෙද්දක් කොතාගෙන තාම නිදිද උඹ? දැන් වෙලාව කීයට ඇද්ද? උඹ ඔෆිස් නේද මේ වෙලාවට? උඹත් තාම ඇඳේනේ. ඔෆිස් එකේ නෙමෙයිනේ. හරි පුදුමයි. මේ මට උඹගේ කටහන අඳුර ගන්න බැරුව ගියානේ. මේ මටත් උඹේ කටහඬ අඳුර ගන්න බැරි වුණානේ. මේ උඹ තාමත් හිටගෙනනේ. වාඩි වෙමු වරෙන්. උඹට සනීප නැද්ද? මේ උඹ දන්නවත් ජින් ඊයේ එච්චර පොඩි දෙයකට අප්සෙට් ගත්ත එක මහා මෝඩ වැඩක්. මොකක් ගැනද උඹ කියන්නේ? ඊයේ ඇයි බං අර ඊයේ ඔන්න ඊයේද? කොයි ඊයේද? ඇයි මතක නැද්ද? අර කාලකන්ණි රයිනෝසිරස්ලා ගැන? මොන රයිනෝසිරස්ලාද? ඇයි අර කිසි කමකට නැති රයිනෝල එකෙක්ද දෙන්නේද අපි අර දැක්කේ? ඔව් මට මතකයි. උඹ කොහොමද දන්නේ උන් කාලකන්ණි කියලා? නෑ මම ඒක නිකන් කටටාවට කිව්වේ. මේ අපි දැන් ওই කතාව නවත්තමු. හරි හොඳයි බා. හරි ඒක හරි. මම මේ ආවෙන් මෙන් සමාව ගන්න. මං ඊයේ කොච්චර මෝඩ දරදඬු විදියට හැසිරුනේ. අනික කොච්චර තරහ ගත්තද? අනේ මම වගේ ගුන් හරකෙක්. මං උඹ ගැන පුදුම වෙන්නේ නෑ බං. මේ මට සමාව වෙයා. මට නිකන් සනීපමදි වගේ. ඒකයි උඹ එහෙනම් ඔය ඇඳට වෙලා ඉන්නේ. ජින් වැඩ සිද්ධ වුණු විදියට අපි දෙන්නම හරි. මොකක් ගැනද? අරකම තමයි. මම මේ පරණ දේවල් ඇදලා ගන්නව නෙමෙයි. හරි මං කෙටියෙන් කියන්නම්කෝ. අපි දෙන්නම කිව්වේ එකම දේ ක්‍රම දෙකකට. අන්න ඒක දැන් ඔප්පු වෙලා. අන් එකේ රයිනෝසිරස්ලා ටිකක් ඉන්නවා. සමහරුන්ට අන් එකයි, සමහරුන්ට අන් දෙකයි. ඉතින් මමත් කිව්වේ ඒකම තමයි. සමහරුන්ට අන් එකයි, සමහරුන්ට අන් දෙකයි. ඔව් මේ ඒක හරිම භයානකයි බා. හැබැයි එකෙන් හොදක් වෙන්න පුළුවන්. නෑ මම භයානකයි කිව්වට වැදගත් වෙන්නේ උන් ටවුම ඉන්න එක. මොකද කියනවා නම් ආපන් මට සනීපමදි පොඩ්ඩක්වත් සනීප නෑ. සමාවය මේ ජින් මොකද ඒක ගැන හිතෙන්නේ? මට හරියටම කියන්න බෑ. හැබැයි කොතනක හරි මොකක් හරි වැරදිලා. මොකක් හරි නිකන් හාමත් ගතියක් වගේද? එහෙම එකක් නෙමෙයි. මට නිකන් අමුතු හයියක් තියෙනවා. මං හිතුවේ නිකන් ඈලි මෑලි ගතියක් ඇති කියලා. ඔව් ඉතින් කාටත් වෙන දේවල්නේ. ඒ මට මෙහෙම කවදාවත් වෙන්නේ නෑ බං. ඔව් ඉතින් ඔබ ඉතින් ගොඩක් හයියත් තියෙන මිනිහෙන්නේ. හැබැයි ඉතින් ගොඩක් ශක්තිමත් බව ඇඟට ගුණ නැහැ. ඒක උඹේ ස්නායු පද්ධතියට එච්චර හොඳ නැහැ. මගේ ස්නායු පද්ධතිය නම් පිළිවෙලට තියෙනවා. මම මානසික නිරෝගිමත් මිනිහෙක්. ඒ වගේම මගේ අතපයත් හරිම නිරෝගී. මේ තත්ත්වයට මම පත් වෙලා ඉන්නේ දීර්ඝ කාලීනව. මම දන්නවා උඹ ගැන. උඹට ඔය පොඩි හීතලක් අල්ලන්නේ නැති. මේ උඹට උණ තියෙනවද? මන් දන්නේ නැහැ බං. සමහරට පොඩි උණ ගතියක් ඇති. මගේ මේ ඔළුවත් කකියනවා. පොඩි හිසරුදාවක් වෙන්නේ නැති එහෙනම්. මේ මං ඉන්නේ කරදරයක් නම් මම යන්න. නෑ හිටපන්. උඹෙන් මට කරදරයක් නෑ. උඹේ උගුරත් ටිකක් බැරන්ඩි වෙලා වගේ. බැරන්ඩි වෙලා? නෑ මේ පොඩ්ඩක් බැරන්ඩි වෙලා වගේ. ඒක තමයි මට කටහඬ අඳුර ගන්න බැරි වුණේ. මගේ කටහඬ වෙනස් වෙලා නෑ. උඹගේ කටහඬ තමයි වෙනස් වෙලා තියෙන්නේ. මගේ? ඇයි නැත්තේ? ඔව් ඒක වෙන්න පුළුවන්. මට ඒක ගැන දැනුන්නේ නෑනේ. සමහරලාට මට පුදුමත් හිතෙනවා. උඹට කිසි දෙයක් දැනෙනවද කියලා. ඇත්තට මගේ මේ නලලයි රිදෙන්නේ. මට හිතෙනවා කොතනක හරි නලල වැදුනවද්ද කියලා. කොයි වෙලාවේද? මන් දන්නේ මට මතක නෑ බං ඒක වෙච්ච හැටි. මේ උඹට සෑහෙන රිදෙන්නේ නැතිනේ. සමහරුට නිින්දෙන් වැදුනවත් දන්නෙත් නෑ. හරි. හීනෙන් උඹේ ඔළුව කොහේ හරි වද්ද ගන්න නැති. ඒකේ ෂොක් එක වෙන්නේ නැති ඔය තාම ඇත්තේ. කාට හරි ඔළුව කැක්කුමක් තියෙනකොට එයාට හිතෙන්න පුළුවන් එයාගේ ඔළුව කොහේ හරි හැප්පිලා කියලා. මේ ඇත්තටම උඹේ ඔළුව කොහේ හරි හප්පගත්ත නම් උඹේ ඔළුව ගෙඩි ගහලා ඇති. කො බලන්න. මේ යවුවෙන්නේ දෙයනේ උඹේ ඔළුව ගෙඩි ගහලා තමයි. ගෙඩි ගහලා? ඔව් මේ පොඩ්ඩක් විතර තියෙනවා. කොහෙද? මෙතන මෙතන මේ උඹේ නහය පටන් ගන්න තැනම වගේ තමයි තියෙන්නේ. මේ
කොහෙවත් ගෙඩි ගැහිලා නැහැ. මේ අපේ පවුල් වල කාගත් ඔලුවල ගෙඩි නැහැ. මේ උඹලා කණ්ණාඩියක් තියෙනවද? මූණ බලන කණ්ණාඩිය? මේක නවත්ත ගනින්. මට නිකන් මගේ නළලේ මොකක්ද අහුවෙනවා වගේ. මං කවකට බාත්රූම් එකට ගිහින් බලලා එන්න. මොකෝ තාත්තේ? ඔව් ඒක ඇත්ත. පොඩ්ඩක් තඩිස්සි වෙලා. ඇත්තටම මං කොහෙද ඔලුව හප්ප ගත්තේ? මේ මොකද ජින් මේ? උඹට දැන් නම් හොඳට මස්සනීපයි වගේ. මේ උඹේ හමත් කොළ පාට වේගෙන එනවා. ඒ පාරම වගේ වැරදි හොයනක විනෝදයක් කරගත්තද? ඔබ කවද්ද කියපන් ළඟකදී හරියට උඹගේ දිහා බැලුවේ? නෑ නෑ උඹේ හිත රිද්දන්න නෙමෙයි මං එහෙම කිව්වේ. ඔය උඹ හරි වේගෙන් හුස්මත් ගන්නවා. උගුරේ මොකක් හරි අමාරුවක් තියෙනවද? නිකන් කසනවා වගේ හරි, සෙම් ගෙඩි හැදිලා වගේ හරි. එහෙම නැත්තම් මං ඕවා ගණන් ගන්නෑ. මට කොහොමද සෙම් ගෙඩි හැදෙන්නේ? ඒක ලැජ්ජ වෙන දෙයක් නෙමෙයි මට සමහර වෙලාවට හැදෙනවා. මේ පොඩ්ඩක් ඉන්නම් මම උඹේ නාඩි අල්ලලා බලන්න. කො අත දීපන්. නාඩි නම් හරියට වැටෙනවා. බය වෙන්න දෙයක් නැහැ. මම පොඩ්ඩක් අබ්බය නැහැ. දවස් දෙක තුනක් විවේක ගත්තාම ඕක හරියයි. විවේක ගන්න මට කොහෙන්ද බං වෙලාවක්? මට කරන්න කොච්චරනම් වැඩ තියෙනවද? නෑ නෑ මං කියන්නේ විවේකී කියන්නේ හොඳ බෙහෙතක් කාර්යබහුල මිනිස්සුන්ගේ ලෙඩ හොඳ වෙන්න. මේ ජින් නරකද අපි එහෙනම් දොස්තර කෙනෙක් හම්බෙන්න කිව්වොත්? මට දොස්තර ළඟට යන්න තරම් අසනීපයක් නෑ. ඒත් ඉතින් දොස්තර කෙනෙක් මුණ ගැහුණොත් තමයි හොඳ. මේ උඹ ඒක ගැන වද වෙන්න උවමනාවක් නෑ. මට පුළුවන් මං ගැන බලා ගන්න. අන්න වෛද්‍ය උපදේශය ප්‍රතික්ෂේප කරන එක නම් එච්චර හොඳ නෑ. දොස්තරලගේ වෙදකම් වලින් ඇති පළක් නෑ. දොස්තරලා නම් ඉතින් ඔය නැතිලටත් හොයාගනි. එහෙම කතා කරන්න එපා. දොස්තරලා කියන්නේ කොච්චර විශ්වාසවන්ත කට්ටියක්ද? ඈ? මිනිස්සු සුවපත් කරන එකනේ දොස්තරලාට තියෙන සන්තෝෂي. උන් ලෙඩ මවනවා. සමහර වෙලාවට යාළ ලෙඩ මවනවත් ඇති. නමුත් ඒවත් හොඳ කරනවනේ. මං නම් විශ්වාස කරන්නේ පශු වෛද්‍යවරු විතරයි. කොම්බේ අත පොඩ්ඩක් උස්සපන් බලන්න. මේ උඹේ නාරත් තිලිප්පිලානේ. කාය ශක්තිය කියන්නේ ඒකට තමයි. ඒක ඉතින් එහෙමත් වෙන්න පුළුවන්. මේ ඒත් උඹ මොනවද මේ කරන්න යන්නේ? අමුතු සතෙක් දිහා බලනවා වගේ මගේ දිහා බලන්නේ? උඹේ හැම ඉතින් උඹට මගේ හැමත් එක්ක තියෙන වැඩේ මොකද්ද? මේ මං උඹගේ හැම දිහා බලන්නේ නැහනේ. බලනවද? මේ උඹේ හැමේ පාට වෙනස් වෙනවා. හැම කොළ පාට වෙනවා. උඹට මොකද වෙලා තියෙන්නේ? මගේ අතපය පහවුරු ගන්නනේ. උඹ මගේ කේන්ති අවුස්සන බෙරෙන්ජ. මං හිතනකොට වැඩි තත්ත්වේ බරපතලයි වගේ. මේ ජින් අපි කෝකටත් ඩොක්ටර් කෙනෙක් මුණ ගැහෙන්න යා. ඉන්න මං කොල්ලයක් දීලා වෙලාව වෙන් කරගන්න. අත තියන්නේ නැහැ ටෙලිෆෝන් එකට. ඔක පැත්තකින් තියපන්. මේ උඹගේ වැඩක් බලාගනින්. මං උඹට හොඳක් කරන්න හැදුවේ. මං උඹට වඩා හොඳට දන්නා මට හොඳ මොනවද කියලා. ඔය බලපන් උඹ හුස්ම ගන්න හරි අමුතු විදිහට. කෙනෙක් හුස්ම ගන්න තමන්ට පුළුවන් හොඳම විදිහට. මං හුස්ම ගන්න විදිහට උඹ කැමති නැහැ. උඹ හුස්ම ගන්න විදිහට මං කැමති නැහැ. උඹ හුස්ම ගන්න හරිම දුර්වල ක්‍රමයකට. ඔය බලපන්. උඹ ඒක වෙනස් නොකළොත් උඹ ඉක්මනට මැරෙන්නත් පුළුවන්. මම දන්නවා උඹ තරම් මං ශක්තිමත් නෑ කියලා. මේ මං බෝ දොස්තර කෙනෙක් ළඟට එක්කන් යන්නද? මේ මාව? ඒ මොකටද? උඹ හුස්ම ගන්න හරිම හිමින් හින්දා. මට එච්චර පිස්සු නෑ. උඹ තරම් මම මෝඩත් නෑ. හැම එකකටම දොස්තර ළඟට දුවන්න තරම්. උඹ ඒකට එච්චර hina වෙන්න ඕනේ නෑ. මං කිව්වේ උඹ මගේ යාළුවෙක් නිසා. යාළුකම කියලා දෙයක් නෑ. මං උඹගේ ඔය යාළුකම විශ්වාස කරන්නෙත් නෑ. උඹ මොන හිතකින්ද එහෙම කියන්නේ? උඹට ඒකට රිද්ද ගන්න දෙයක් නෑනේ. මෝඩකමට රිද්ද ගන්න එපා. උඹ කොහොමද එහෙම කියන්නේ? උඹ මට හොඳ කල්යාණ මිත්‍රයෙක්. මම තවදුරටත් උඹගේ කල්යාණ මිත්‍රයෙක් නෙමෙයි. උඹට අද මිනිස්සුම පේන්න බෑ. ඔව්. මට කොහොමද මිනිස්සුම හරියන්නේ නෑ. මිනිස්සු මහ ජරා සත්තු జాතියක්. මේ ජින් මම ඊයේ රණ්ඩු වෙච්ච වෙලේ ඉඳලා උඹ තාමත් මාත් එක්ක තරහෙන් දින්නේ. අනේ මං ආපහු කියනවා. ඒක මගේ වැරද්දෙන් උනේ. මං අදාව ඒකට සමාව ගන්න බං. මොන රණ්ඩුවක් ගැනද උඹ ඔය කියන්නේ? ඇයි මං අර කිව්වේ අර රයිනෝසිරස්ලා ගැන? මම මිනිසුන්ව පිළිකුල් කරනවා. මම උන්ගෙන් වෙනස්. උන් මාව පිළිකුල් කරනවා. උන් මගෙන් ඈත් වෙනවා නම් මං හරිම කැමතියි. උන් දකිද්දි මගේ ඇඟේ කටු වරිනවා වගේ. මට හිතෙනවා උන්ව පාගලා දාන්න. මගේ ජීවිතේ තියෙන එක ඉලක්කයයි. මං කොහොම හරි එකට යනවා. ඒත් උඹ දක්ෂ මිනිහෙක් වගේ සමාජ ජීවත් වුණානේ. යාළුවන්ට ගොඩක් ආදරේ. ඇයි උඹට මොකද්ද මේ වෙලා තියෙන්නේ?
පොඩ්ඩ සංසුම් වෙන්න බලපන්. මට මේ ඇඳුම් මහ වදයක්. අපි මොකට දෙකේකට පේන්නේ මේ ඇඳුම් අඳින්නේ. මට මේ පිජාම කිරලා දාන්න ඕනේ. මොකද්ද උඹේ ඔය හැමට වෙලා තියෙන්නේ? ඒක හරියට ලෙද එකක් වගේ. කටු තියෙනවා. හරිම ගොරෝසු පාටයි. උඹ මටයි මගේ හැමට එන්න දීලා මෙතනින් ඵලයන්. උඹ මට මහ වදයක්. මේක තමයි නියමම. ඕන කාලගුණයකට රොත්තු දෙන හැමක්. බලපන් උඹගේ හැටි. උඹ බේබද්දෙක්. උඹ බීලා කියෝනවා. ඒ අද නෙමෙයි ජීන්. ඒ ඊයේ. මං අද බිව්වේ නෑ. මං අද ආවේ බීමත් කමේ ආදීනව කියා දුන්නු මගේ යාළුවෝ බලන්න. ඒත් උඹ මේ දේවල් වලින් මට වැඩක් නෑ. උඹට උපදෙස් දෙන්නේ මොකටද මම? උඹ කවුද? උඹ දන්නවද බොයිෆ්ට මොකද වුණේ කියලා? මිනිහා රයිනෝ කෙනෙක් වුණා. මොකද උනේ බොයිෆ්ට? එයා රයිනෝ කෙනෙක් වුණා. මේ විහිළු කරන එක නවත්තපන්. මට ඔන්න මං ගොරවනවා. ඇයි මට බැරිද? මගේ ගේ ඇතුලේ ඕන දෙයක් කරන්න මට අයිතියක් තියෙනවා. හරි මම බැහැයි කියලා කිව්වේ නෑනේ. මම උඹ නම් මට මෙහෙම කරන්න බෑ. මට රස්නේ. පොඩ්ඩක් හිටපන්. මම මෙම ගැඟ නිවාගෙන එන්නම්. ඌට උණ වැඩි වෙලාද කොහෙද? මිනිහා ගැහෙනවද කොහෙද? හරි. දැන් තමයි නියම වෙලාව දොස්තර කෙනෙක්ට කතා කරන්න. එහෙනම් අර නාකි බොයෆ් කාර්යයක් රයිනෝ කෙනෙක් වුණා. මිනිහා විලෝ කරන්න නැති. මේ මිනිහා වැස්වලාගෙන බොයෆ් නෑ මං හිතන්නේ මිනිහා ඕන කමින් නෙමෙයි එහෙම කළේ. උඹ කොහොමද එහෙම කියන්නේ? ඊයේ ඔෆිස් එකේ වෙච්ච හැම දෙයකින්ම මට තේරුණේ ඒක. අනික මිනිහෙක් උමනාවේ රයිනෝ කෙනෙක් වෙයි කියලා කොහොමද හිතන්න පුළුවන්? හොඳයි. එයා ඒක කළේ ඕන කමින් නම්. ඒක හරිම පුදුම සහගතයි. මේ ඒ කොහොම වුණත් මිසිස් බොයිෆ් නම් ඒ ගැන කිසිම දෙයක් දන්නේ අර තප්පදෝරු නාකි බොයිෆ් මහත්මිය. ඒ ගෑණි මෝඩයක්. මේ මෝඩ වුණත් නැතත් ඔය බොයිෆ් නාකිය කවදාක්වත් තමන් කරන්නේ මොනවද කියලා ඒ ගෑණි දැනගන්න දෙන්නේ නැහැ. උඹ එතනදි වැරදි ජීන්. ඒ කට්ටිය හරි සමගින් ඉන්න පවුලක්නේ. එකමුතු එහෙමද? ඔබට ෂුවර්ද? ඔව් හරිම එකමුතුයි. ඕන්න මට ඒක තහවුරු කරන්න උනත් පුළුවන්. එයා යාටම කියලා තියාගත්තු පෞද්ගලික ජීවිතයකයි ජීවත් වෙන්නේ. මිනිහාගේ ජීවිතය සම්බන්ධයෙන් හෙළින කරපු රහස් ගොඩක් තියෙනවා. මම උඹව කතා කරවන්න හොඳ නෑ. උඹ ඒකෙන් තවත් අප්සෙට් යනවා. නෑ. ඒකේ ප්‍රශ්නයක් නෑ. ඒක මට සහනයක්. හරි. එහෙමනම් මට දොස්තර කෙනෙක් එක්කගෙන එන්න ඉඩ දීපන්. උඹට ඒක සම්පූර්ණයෙන්ම තහනම් කරනවා. මට මුරණ්ඩු මිනිස්සුන්ව පේන්න බෑ. එනා කියා යාගේ කැමැත්තෙන් හරි අකමැත්තෙන් හරි රයිනෝ කෙනෙක් වුණා නම් ඒක තමයි යාට වෙන්න තිබ්බ හොඳම දේ. මේ උඹ කොහොමද එහෙම කතාවක් කියන්නේ? ඇත්තටම උඹට හිතෙන්නේ නැද්ද? උඹ හැමතිස්සෙම හැම දෙයකම අසුබ පැත්තමයි දකින්නේ. පැහැදිලිව මිනිහට එහෙම වෙච්ච එක සතුටක්. එතන කිසිම අසාමාන්‍යතාවයක් නැහැ. හරි. එතන අසාමාන්‍ය තත්ත්වයක් නැහැ. නමුත් මට සැකයි ඒකෙන් සතුටක් තියෙනවද කියන එක. ඇයි නැත්තේ? ඒක කියන්න හරි අපහසුයි. මොකද උඹටත් ඒක දැනනවනේ. මේ හැමදේම තරම් එක නරක දෙයක් නෙමෙයි. දැන් බලපන්. රයිනෝල කියන්නෙත් අපි උඹලා වගේම සත්තු జాතියක්. උන්ටත් අපිට වගේම ජීවත් වෙන්න අයිතියක් තියෙනවා. අපේ ජීවත් වීමේ අයිතිය ඒකෙන් වෙනස් නොවෙන්න නම් මානසික අතින් උණුයි අපි වෙනස් කියන එක උඹ තේරුම් ගන්න ඕනේ. උඹ හිතන්නේ මේ ලෝකෙ ඉන්න බලවත්ම සතා මිනිහා කියලාද?
ඒ කොහොමුණත් උන්ට වැඩි අපිට අසහය ආධ්‍යාත්මික තත්ත්වයක් තියෙනවා. අධ්‍යාත්මික තත්ත්වය මට ඕක පේන්ද බෑ. මගේ බඩ දඟල නෝක මතක් වෙනකොට අපි අපේ අධ්‍යාත්මික තත්ත්වය අතික්‍රමණය කරන්න ඕනේ. උඹ ඒගොල්ලොන්ගේ තැන්ට දාන්නේ මොකද්ද? ස්වභාව ධර්මය. ස්වභාව ධර්මය? ස්වභාව ධර්මයට තමන්ටම කියලා නීති පද්ධතියක් තියෙනවා. ඔය අධ්‍යාත්මික හැදියාව ස්වභාව ධර්මයට විරුද්ධයි. උඹ කියන්නේ කැලේ නීතිවලට අපේ සදාචාරය යට කරන්න ඕන කියලාද? මට නම් ඒක හරියටම ගැලපෙනවා. උඹ කොහොමත් කියයි. ඒත් හොඳට හිතලා බලපන් කිසිම කෙනෙක් අපි අපේ ජීවිත අලුත් පදනම් මත ගොඩනගා ගන්න ඕනේ. අපි අපේ ප්‍රාථමික ගෞරවාන්විත ජීවිතවලට ආයෙත් යන්න ඕනේ. මම කොහෙත් මේකට එකඟ නැහැ. මට හුස්ම ගන්න බෑ. මේ තප්පරයක් මේ ගැන හිතලා බලපන්. අපි අවුරුදු ගානක් තිස්සේ ගොඩනගපු මානව ශිෂ්ටාචාරයේ තියෙන අසම සම අමිල හරපද්ධතිය සත්තු එක්ක බෙදා ගන්න පුළුවන්ද? ඔක්කොම නැති මංගස්ථාන කළාම අපිට හොඳට ඉන්න පුළුවන් වෙනවා. උඹ ඔය සීරියස් නෙමෙයි කතා කරන්නේ. මම දන්නවා උඹ ඔය ඇත්තම නෙමෙයි කියවන්නේ. උඹ ඔය විල්නේ කරන්නේ. ඒක නිකන් කවිසිතුවිල්ලක් විතරයිනේ. උඹ ඔය ඇතුලේ ජීවත් වෙන කවියව මට අඳුර ගන්න බැරි වුණානේ. උඹේ ප්‍රාථමික විශ්වාසය ඕක නෙවෙයි. මං හොඳටම දන්නවා. මං වගේම උඹත් දන්නවා මනුස්ස ගති පැවතුම් ගැන. ඔය මිනිස් ගති ගැන දේශනා දෙන්න එපා. මම කියන්නේ මිනිහා පිළිබඳව. ඒ වගේම මානව හිතවාදය දැන් අතු ගෑවිලා ඉවරයි. උඹ කිසිම වැදගම්මකට නැති හනමිටිකාරයෙක්. නමුත් උඹ මේ ගැන හනමිටි අදහස් ඔක්කොම විකාර. මෙතන විල්ලක්කේ පැද බානවා. මෙව්ව කෙප්ප ටොම්පච ඔව් කෙප්ප ඔව් ටොම්පච. බොයි විදියට කතා කරන ගමන් මට හිතා ගන්නවත් බෑ. උඹේ සිය විකල් වෙලා වෙන්න ඕනේ. උඹ රයිනෝ කෙනෙක් වෙන්න කැමතිද? නෑ නේද? ඇයි නැත්තේ? උඹල වගේ මතිමතාන්තර වල යට වෙච්ච කෙනෙක් නෙමෙයි මම. මොකද? මේ පොඩ්ඩක් පැහැදිලිව කතා කරපන්කෝ. උඹේ උගුර බැරන්ඩි වෙලා හින්දා මට කිසි දෙයක් පැහැදිලි නෑ. එහෙනම් කන් දෙක ඇරලා අහගනින්. අර මොකද්ද? කන් දෙක ඇරලා හොඳට අහගනින්. මං ඇහැව්වේ මොකක්ද වැරද්ද රයිනෝ කෙනෙක් වෙන එකේ. මම ඕන වෙන ශ්‍රීමකට ලෑස්ති. උඹ වගේ එකෙක් මෙහෙම කතා කරයි කියලා මට නම් විශ්වාස කරන්නත් බෑ. ඇත්තටම උඹේ සිය විකල් වෙලා පොඩ්ඩක් සංසුන් වෙයක්. උඹ අඳුරගන්න බැරි තරමට වෙලස් වෙලා. අම්මා! ගිනි ගන්නවා වගේ. මට කුඩු පට්ටම් කරන්න දෙනවා. මේවා. මේ ඇඳුම් දැන් ඉන්නකොට ඇඟ නිකන් පුපුරු ගන්නවා වගේ. උඹ මොකද්ද කරන්නේ? මේ නම් උඹ නෙමේ. උඹ සාමාන්‍ය තැම්පන් මිනිහෙක් නේ. ඇයි උඹ ඔය කලිසම කලවන්නේ? ඉරනව නේද? මට හොඳින් ඇහෙනවා. මට හොඳින් පේනවා. මේ බලාගෙන ජී. සමාවෙන් බෙරෙන්ජ මට මාව පාලනය කරගන්න බෑ. මේ උඹ ඔහොම හිටපන්. මං ඉක්මනට දොස්තර කෙනෙක්ව හොයාගෙන එන්න. මේක බලන් ඉඳලා හරියන්නේ. මට උඹ මෙහෙම දාලා මෙතනින් යන්න බෑ. කොහෙන්ද මම යන්නේ? වම් පැත්තේ දොරේ යනවා. අනේ මන්ද මේ වෙලාවේ පාරේ කොහොම ඇවිදින්නද කියලා. එපා. සංසුන් වෙයන් ජීන් සංසුන් වෙයන්. ඔබ විකාර කරනවා. මේ උඹේ අඟක් දික් වෙනවා. ඔන්න එන්නෙන්නම දික් වෙනවා. උඹත් රයිනෝ කෙනෙක්. මම තෝ චප්ප කරනවා. බිමට චප්ප කරනවා. දෙයනේ එයා රයිනෝසිරස් කෙනෙක් වෙලා. එයා රයිනෝසිරස් කෙනෙක්. මට පේන්න බෑ. ඌරා. මට පේන්න බෑ තෝ. ඌරා. මං ඉගෙන කවදාවත් මේ විදිහට හිතුවේ නෑ. මට නම් මේක අදා ගන්නත් බෑ. අනේ මේ කවුද ඉන්නේ? මෙන්න මේ බිල්ඩිමේ රයිනෝ කෙනෙක් ඉන්නවා. අනේ මගේ යාළුවා රයිනෝ කෙනෙක් වෙලා. අනේ කවුරු හරි දොස්තර කෙනෙක් හරි හමුදාවට හරි කතා කරන්නකෝ. ජින් මහත්තයා. මොකෝ? මේ පොලිසියට කියනවල මේ බිල්ඩිමේ රයිනෝ කෙනෙක් ඉන්නවා කියලා. මොකද ජීන්? මොකද මේ කෑකොස්සන් ගහන්නේ? මන් දන්නේ මෙයා මේ මොනවා කියනවද කියලා. මෙයා මේ රයිනෝසිරස් කෙනෙක් දැක්කයි කියලා කියන්නේ. ඔව් මේකේ ඇතුලේ පොලිසියට කියනවා. තමුන් කවුද මේ විදිහට මිනිස්සුන්ට කරදර කරන්නේ? මෙතන සෞතු විදිහට හැසිරෙන්න එපා. අනේ කවුරු හරි පොලිසියට ටෙලිෆෝන් කරලා කියන්න රයිනෝ කෙනෙක් ඉන්නවා කියලා. හැමතැනම රයිනෝල බෝ වෙනවා.
අනේ කවුරු හරි පොලිසියට හරි අමුදාවට හරි කතා කරන්න. කවුරුත් නැද්දෝ? අන්න පාර පුරාම රයිනෝසිරස් සමුදාවක් එනවා. උන් වැඩි වෙනවා. මං කොතනින්ද එළියට පයින්නේ? මං කොතනින්ද එළියට පයින්නේ? උන් පාර මැද්ද විතරක් යනවනම් පේමන්ට් එකෙත් යනවා. මං කොහෙන්ද එළියට පැනගන්නේ? මං කොහෙන්ද එළියට පැනගන්නේ? උන් රෑනක්. ඒත් ඒගොල්ලෝ හැමතිස්සෙම කිව්ව උන් උදකලා සත්තු කියලානේ. ඒක ඇත්ත නෙවෙයි. ඒ අදහස දැන් සම්පූර්ණයෙන්ම සංශෝධනය වෙන්න ඕන. මුන් දැන් රංචු පිටින්. අර පේමන්ට් එක අයින් දිගේ මිනිස්සුන්ට නිදාසේ වාඩි වෙන්න දාලා තිබුණු බංකු සේරම කඩලා දාලා. දැන් මම මොකද කරන්නේ? රයිනෝසිරස්ලා මංගලයි. දෙයනේ පරිස්සම් වෙලා. ඔය අං වලින් පරිස්සම් වෙලා. මගේ දෙයනේ. මගේ ඔළුවේ තාම අඟක් ඇවිත් නෑ. මගේ ආත්ම ශක්තිය වර්ධනය වෙන්න. මම ශක්තිමත් වෙන්න ඕනේ. නෑ කොහොමටවත් එක වගේ නෑ. උන් වෙනස් රෞද්‍රයි ගොරෝසුයි. ඒ පාර මොකෙද? මේ මම කියන්නේ කවුද? මම ඩුඩාට්. තම්සක සැපසනීප බලය යන්න ආවේ. ඩුඩාට්ද? එන්නේ ඇතුළට. මොකද දැන්? ඇඟට මුකුත් වෙනසක් දැනෙනවද? තාම නෑ. මේ වාඩි වෙන්න. මගේ කටහඬේ මුකුත් වෙනසක් එහෙම තියෙනවද? මොකද මේ ඔළුව? උඹ ඔළුව කොහේ හරි වැදුනද? නෑ. මම ඔළුව වද්ද ගත්තේ නෑ. ඒ වුණාට මගේ ඔළුව රිදෙනවා. මේ මගේ නල්ල එහෙම තඩිස් වෙලා නෑ නේද? මට පේන විදිහට නල්ල තඩිස් වීමක් පේන්නේ නෑ. ඒ කවදාවත් එහෙම වෙන්නේ නැති වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. කවමදාවත්. උඹට හිසර දෙ හැදිච්ච එක ගැන පුදුම වෙන්න දෙයක් නෑ. එතන මුකුත් නෑ. උඹ දන්නවද මේ විදිහට තමයි මේ හැමදේම පටන් ගත්තේ? හැම දෙයක්ම? මොකද මේ හැමදේම පටන් ගන්නව කියන්නේ? මට බය හිතෙනවා මම වෙන කෙනෙක් වෙයි කියලා. සංසුන් වෙයන්. උඹ ඔය ඔහොම කාමරේට වෙලා එහාට මෙහාට ඇවිදින එක උඹ තව නොසන්සුන් වෙනවා. උඹ හරි. මම සංසුන් වෙන්න ඕනේ. මට ඒක අමතක කරලා දාන්න බෑනේ. උඹ ඔය අදහස් කරන්නේ ජින් ගැනද? ඔව් ජින් ගැන. ඒ වගේම අනිත් අය. මට තේරෙනවා. ඒක උඹට කම්පනයක් වෙන්නේ නැති කියලා. උඹ ඒ ගැන පුදුම වෙන්න ඕනේ නැහැ. ඒක උඹ පිළිගන්න ඕනේ. ජින් කියන්නේ මගේ හොඳම යාළුවා. මිනිහා මගේ ඇස් දෙක ඉස්සරහා මම භයානක විදියට වෙනස් වුණා. ඒ වගේම රෞද්‍ර වුණා. මන් දන්නවා. උඹට ඒක නිකන් පාවා දීමක් ද්‍රෝහිකමක් වගේ කියලා. ඒක මට තේරෙනවා. ඒක අමතක කරලා දාන්න. මම කොහොමද ඒ ගැන නොහිතා ඉන්නේ? කොහොමද ඒ වගේ මිනිහෙක්ගෙන් මේ වගේ දේවල් බලාපොරොත්තු වෙන්නේ? මම හුඟ කාලයක් තිස්සේ ආව හොඳට දන්නවා. එයා එහෙම වෙනස් වුණත් මේ ලෝකේ අන්තිමට වෙනස් වෙන මිනිහා හැටියට තමයි මං එයාව දකින්නේ. මම මටත් වඩා මිනිහා විශ්වාස කළා. එහෙමත් ඉඳලා මට මෙහෙම දෙයක් කරන්න
ඒක උඹට රිද්දන් හිතාගෙන විශේෂණ කරපු දෙයක් නෙමෙයි. ඒත් ඒක දැනුනේ වගේ. ඌ හිටපු තත්ත්වවා දැක්කන උගේ මූණ ඉරියව් දැක්කන ඒ වෙලාව උඹ තමයි එතන හිටියේ. එතන ඒ වෙලාව කවුරු හිටියත් වෙන්නේ ඔච්චරයි. අපි එකට හිටපු කාලේ ගැන හිතලා හරි මං ඉස්සරහා යාට යව පාලනය කරගන්න තිබුණේ. උඹ හිතන්නේ හැම දෙයක්ම භ්‍රමණය වෙන්නේ උඹ වටේ කියලාද? හා? උඹ හිතන්නේ සිද්ධ වෙන හැම දෙයක්ම මේ උඹට පුද්ගලික වෙන ඒවා කියලාද? විශ්වයේ කේන්ද්‍රය උඹ නෙමෙයි. සමහර විට උඹ හරි වෙන්න පුළුවන්. මම උත්සාහ කරනවා මේ තත්ත්වෙට මාව ගලප ගන්න. මොකද්ද මේකේ තේරුම? දැනට මට ඔය කිසිම දෙයක් පැහැදිලි නෑ. මම කරුණු කාරණා හොයලා බලලා ඒව මතක තියාගෙන ඉන්නවා. කරුණු තියෙනවා. ඒ නිසා ඒවට හේතුවක් තියෙන්න ඕනේ. මේක සබාදාමේ අසාමාන්‍ය තත්ත්වයක් වෙන්න පුළුවන්. මොකක් හරි විකාරයක් වෙන්නත් පුළුවන්. දැවැන්ත විහිළුවක්, සෙල්ලමක් කවුද දන්නේ? ජින්ගේ ආඩම්බරකමක් තිබුණා. මම එච්චර මං ගැන හිතන්නේ නෑ. මං ඉන්න විදිහෙන් මං සෑහීමකටපත් වෙනවා. ඔබ මේ ගැන හිතනව වැඩි. ජින්ගේ ප්‍රශ්නේ හැමෝටම වෙච්ච දෙයක් නෙමෙයි. එයා ටික එක જાති මිනිහෙක්නේ. උඹේ යාළුවා තමයි. මම මෙහෙම කිව්ව කියලා අප්සෙට් ගන්න එපා. මට නම් හිතෙන මිනිහ ඕනට වඩා කලබලයි. ටිකක් කුලප්පුයි. ඒ වගේම ලොකුකමක් තියෙනවා. ටිකක් විතර පිස්සුත් තියෙනවා. මේ වගේ දේවල් එක්ක ඒක ඌට වෙන්න තිබුණ දෙයක් කියලා උඹ හිත හදා ගන්නවා. ඩුඩාට උඹටත් මේ ප්‍රශ්නේ බරපතලකම තාම තේරෙනවා මදි. ජින්ට ඔය කියන ගතිගුණ තිබුණා තමයි. මිනිහාගේ උද්දච්චකම මනුස්සකමට මරු පාරක් දුන්නේ. මං ඒක පිළිගන්නවා. ඒත් මිනිහා මේ වෙන්න යන දේ හොඳ නරක ගැන තර්ක කළා. මාත් එක්කම. එතකොට අර බොයිෆ් කාරය එයාට පිස්සුද? හා? එතකොට මේ හැමතැනම දුව ඇවිදින් රයිනෝසිරස්ලා ඔක්කොම මේක වසංගතයක් කියන මතේ තාම තියෙනවා. ඒක මේ වෛරස් උණක් වගේ. වසංගතයේ බෝවිච්ච පළවෙනි වතාව නෙමෙයි මේක. මේ වගේ එකක් කවදාවත් තිබිලා නැහැ. ඒක ජාත්‍යන්තරින් ආව එකක් නා. ඔය බොයිෆ් කාර්යයි රයිනෝල වෙච්ච අනිත් කට්ටියයි ඒ තත්ත්වෙට පත් වුණ ඔයාගේ තරහ උස්සන්න නෙමෙයි. ඒකත් හිත සැනසෙන විදිහ අදහසක්. ඒත් අනිත් අතට එහෙම නොවෙන එක හිතුවටත් වඩා නරක නැද්ද? මේ බලනවද උඩ? මේ ජනීලෙන් බලන උන්ව තමසෙට පේනවද? උන්ට උන්ගේ පාඩුවේ ඉන්න දෙනවකෝ. උඹ ඒක ගැන හිත හිතා මැරෙන්න යනවනේ. ඒක උඹට හොඳ දෙයක් නෙමෙයි. උඹ දැන් එක සැරයක් කම්පැනිට ලක් වෙලා තියෙන්නේ. සාමාන්‍ය වෙනෙක් ගැන හිතපන්. මම මේ බලන්නේ මේ වසංගතයට ඔරොත්තු දෙන්න තරම් ප්‍රතිශක්තියක් මට තියෙනවද කියලා. හැබැයි ඉතින් මේක මාරාන්තික තත්ත්වයක් නෙමෙයි. සමහර ලෙඩ රෝග අපිට හොඳයි. මට හොඳටම විශ්වාසයි මේ ලෙඩේ Tamanට ඕනේ නම් සනීප කරන්න පුළුවන් එකක් කියලා. ඒ වුණාට මේක හොඳ වුණත් මේකේ අතුරු ආබාධ ගොඩක් ඇති වෙන්න පුළුවන්. මේ වගේ ලෙඩකින් අතුරුඵල නැති වෙන්නෙම නෑ. මේක නිකන් తాවකාලික තත්ත්වයක්. කරදර වෙන්න එපා. උඹ ඔය ඇත්තමද කියන්නේ? ඔව්. මම එහෙම හිතනවා. නමුත් හැබෑවටම කෙනෙකුට අවශ්‍ය නැත්තම් මේක හදාගන්න. අරත් මේක ස්නායු වල ප්‍රශ්නයක් න ะ. ඉතින් හදාගන්න නැතුව ඉන්නවා. ඔයාට බ්‍රැන්ඩි එකක් බොන්න හිතෙනවද? මට එපා. මම ඉතින් අමත් දෙපයිනේ. උඹට ඕන ටිකක් ගනි. මං ඉන්නවා කියලා පස්ස ගන්න එපා. හැබැයි බ්‍රැන්ඩි ගත්තම ඔලුව කැක්කම වැඩි වෙන්න පුළුවන්. ඇල්කොහොල් කියන්නේ හොඳ ප්‍රතිශක්තිකරණ ඖෂධයක්නේ. හැම එකටම ප්‍රතිශක්තිකරණ දෙනවා ඇල්කොහොල් වලට බෑ. අනික ඔය ඇල්කොහොල් රයිනෝසිරයිටිස් ගැන තාම දන්නේත් නෑ. ජින් කවදාවත් ඇල්කොහොල් ටිකක් ඇල්ලුවේවත් නෑ. එයා නිකන් අල්ලන බව මව පෑව විතරයි. හැබැයි සමහර විට ඒක වෙන්නේ නැති මිනිහාගේ ආකල්ප එච්චර වෙනස්. ඔයාට හොඳටම විශ්වාස දෙපා කියලා. නෑ නෑ. දවල් කැමරා කලින් මං කවදාවත් බොන්නේ නෑ. ඇඟට ඔරොත්තු දෙන තරමට බීපන් මිනිහෝ. ඔය දැන් කහිනත් පටන් අරන්. ඔව් මට ඒකට කැස්සක් ආවා. මගේ කැස්ස කොහමද? හුඟක් සැරජාත් බීපු හැමෝම කහින වගේ තමයි උඹත් කැස්සේ. සාමාන්‍ය මිනිස්සු කහින විදියට නේද මමත් කැස්සේ? ඒකේ වෙනසක් තිබුණේ නැහැ නේද? උඹට මොකක් වෙලාද? මට පැහැදිලිවම හැවෙන මිනිස්සෙක් කහිනවා වගේ. වෙන කොයි විදිහේ කැස්සක් වෙන්න පුළුවන්ද ඒක? මන් දන්නේ සමහර විට සතෙක් කහිනවා වගේ. රයිනෝසිරස්ලා කහිනවා වගේ. රයිනෝසිරස්ලා කහිනවද? මේ බලන්න බෙරෙන්ජ. මට මතකයි උඹ සැරයක් කිව්වා මේකට තියෙන හොඳම ආරක්ෂාව ආත්ම ශක්තිය කියලා. ඔව් කිව්වා තමයි. එහෙනම් පෙන්නපන්. උඹට ආත්ම ශක්තියක් තියෙනවා කියලා. ඔව් මට තියෙනවා ඒක. උඹ ඒක උඹටම ඔප්පු කරගනි. ඒත් දැන් ඔච්චර බ්‍රැන්ඩි බොන්න එපා.
උඹ ඕනකමින් මාව වර්ධවා තේරුම් ගන්නවා. මම කිව්වනේ මම බොන්නේ මේ වසංගතෙන් ආරක්ෂා වෙන්න. මම ඒක කරන්නේ හිතාමතාම. මේ වසංගතේ නැවතුණු ගමන් මම බීම නවත්තනවා. මේ ඔක්කොම පටන් ගන්න ඉස්සෙල්ලා මම සම්පූර්ණයෙන්ම බීම නවත්තන්න හිටියේ. මේ කරදර ටික ඉවර වෙනකම් මගේ තීරණේ කල් දැම්මා. දින නියමයක් නැතුවම. ඔබ සමාවට කාරණා හදා ගන්නවා. මං හිතන්නේ ඔබ දැන් වෙනස් වෙන්න ළඟයි. උඹ ඇත්තටම හිතන්නේ එහෙමද? මම බේබද්දෙක් නෙවෙයි. උඹ හිතනවද බැරි වෙලාවත් මගේ මුහුණට මුකුත් වෙනසක් වෙලා නැහැ. ඒකෙන් කිසිම හානියක් වෙලා නැහැ. විය යුත්තේ හොඳම විදියටයි වෙලා තියෙන්නේ. කිසි කරදරයක් නැහැ. උඹ මාව බය කරනවා. මං පොඩි විහිළුවක් කරේ. ඔබ හැම දෙයකම දකින්නේ නරක පැත්තනේ. උඹ ඔය මානසික කම්පණයෙන් සම්පූර්ණයෙන්ම හොඳ වුණාම උඹටත් හිතේ එළියට ගිහිල්ලා පිරිසුදු වාතය ටිකක් ආශ්වාස කරන්න. අන්න එතකොට හිතත් පිරිසුදු වෙයි. එළියට යන්න? ඔව් එහෙම කරන්නත් වෙයි. මේ ඒක මතක් වෙනකොට මගේ ඇඟේ මයිල් කෙලින් වෙනවා. මට උන් කීප දෙනෙකුත් මුණ ගැහේ. මුණ ගැහුණත් මොකද? උඹේ පාඩුවේ හිටපන්. ඇරත් උඹ කියන තරම් උන් දරුණු නෑ. මට උන්ව හැමතැනම පේනවා. උඹ කියයි ඒකත් මගේ අසුභවාදී ගතියක් කියලා. උන්ගේ පාඩුවේ ඉන්න දුනත් උන් කරදර කරන්නේ නෑ. උඹට කියන්න බෑ උන් හතුරෝ කියලා. ඒගොල්ලන්ට ආවේනික ස්වභාවික අහිංසකත්වයක් තියෙනවා. අනිත් එකද මම පාර දිගේ ඇවිදගෙන උඹව බලන්න. ඒත් මම මේ ඇවිත් තින්නේ අසපූර්වට. කිසිම කරදරයක් නෑනේ. උන්ව දකින්නකොට මාව අවුල් වෙනවා. මට දැනෙන්නේ පුදුම අසහනයක්. මගේ පපුව ඇතුළ තද වෙනවා වගේ දැනෙනවා. මෙහෙමයි. ඔළුව අවුල් කරගන්න එපා. හැම දෙයකම හොඳ පැත්තක් තියෙනවා. අන්න ඒක දකින්න උත්සාහ කරපන්. මේ සිද්ධ වෙන හැම දෙයකටම මම වග කියන්න ඕනි කියලා මට දැනෙනවා. මම මේ හැම දෙයකම කොටසක් කියලා මට හිතෙනවා. උඹ මේ ගැන හිතා ඉන්න එකෙන් උඹටම කියලා ජීවිතයක් නැති වෙනවා. අන්න ඒකයි වෙන්නේ. ඔය රයිනෝ වසංගතයේ වෙන රටක හැදුණා නම් අපේ රටේ ඉන්න ඔක්කොම බුද්ධිමත්තු නීතිඥයෝ කලාකාරයෝ එකතු වෙලා සම්මන්ත්‍රණ තියලා ප්‍රදර්ශන තියලා වටමේස සාකච්ඡා තියලා මේ ගැන තීන්දුව ගනි. මිනිස්සුණත් මීට වඩා මේ වසංගතය ගැන අපේ රටේ ඉඳන් කල්පනා කරයි. හිතයි අදහස් දක්වයි. ඒ වුණාට මේක අපේ රටේම එකපාරට වුණාම ඒ කම්පණය දරා ගන්න අමාරුයි. මේක අපේ රටේ වසංගතයක්. මට පුදුමයි. මට මේක අතහැරලා දාන්න බෑ. ඇත්ත. මටත් එහෙම දැනුණා. හැබැයි මම ඒක සාමාන්‍ය විදිහට හිතුවා. වෙනසක්. අලුත් දෙයක්. සිස්ටම් චේන්ජ් වෙනවා. ඔබ මට වඩා සමතුලිතව හිතනවා. ඔබ වාසනාවන්තයි. ඒ වුණාට උඹට හිතෙන්නේ නැද්ද මේක මනුස්ස ජාතිය අවාසනාව? අන්න ආයෙමත් උන් දිව්වා. අයියෝ ඒත් වැඩන්න මට උන්ට හුරු වෙන්න බෑ. අසාමාන්‍යයි මට මේක. මට එහෙමමයි දැනෙන්නේ. මට මේවා හිතලා රැට නිින්ද යන්නෙත් නෑ. නිදිපිත ටිකක් ගනි. නෑ ඒක නියම විසඳුම නෙමෙයි. මිනිස්සු අවදීන් ඉන්න ඕන වෙලාව මේක. ඕක තමයි වෙන්නේ ඔබ අනවශ්‍ය විදිහට කලබල වෙනකොට. පිළිගනින් ඒක. මම දියුරලා කියන්න. මටම හිංසා කරගන්න ජාතිය මිනිහෙක් නෙවෙයි. නියම තත්ත්වය මේක නම් උඹට කරන්න කිසිම දෙයක් ඉතුරු වෙලා නැහැ. ඕක මහා ඉරණම් වාදයක්. ඒක සාමාන්‍ය දැනීම. මේ දේවල් වෙන්න හේතුවක් ඇති. අන්න ඒක තමයි අපි හොයාගන්න ඕනේ. හැබැයි මට නම් මේ තත්ත්වය කිසිසේත්ම පිළිගන්න බෑ. එහෙනම් උඹට මොනවද කරන්න පුළුවන්? මොකද්ද මේ සැලැස්ම? මන් දන්නේ. ඒ ගැන තමයි තව කල්පනා කරන්න ඕනේ. මම පත්තර වලට ලියනවා. මම ප්‍රකාශ ඉදිරිපත් කරනවා. ජනතාව දැනුවත් කරනවා. නගරාධිපතිතුමා මුණ ගැහෙන ඉල්ලුම් කරනවා. නගරාධිපතිතුමාට වැඩ වැඩි නම් උපනගරාධිපතිතුමා මුණ ගැහෙනවා. බලධාරීන්ට ඒගොල්ලන්ගේ දේවල් කරගන්න දෙන්න. මිනිස්සු ටික දෙනෙක් හැම වෙනස් කරගත්ත එක ගැන ඔච්චර කලබල වෙන එක හරිම ලාමක දෙයක්. ඒගොල්ලන්ට තිබුණ හැම කෙනෙක් ඒගොල්ලෝ සතුටු නෑ. දැන් ඒගොල්ලන්ට නිදහස තියෙනවා කැමති දෙයක් කරන්න. උඹ ඒකට ඇඟිලි නොගහ ඉඳපන්. උඹ එහෙම එන අපේ රටේ නායකයෝ වගකිය යුතු පුද්ගලයෝ ඔක්කොම උඹ වගේ හිතුවොත් මේ ගැන කිසිම ක්‍රියාමාර්ගයක් කරගන්න නැති විඳිවි. දැන් උඹ පිටරටේ උදව් ගන්නද යන්නේ? ඒක අපේ අභ්‍යන්තර කටයුතු අමාත්‍යාංශයටයි ප්‍රශ්නයක්. මං විශ්වාස කරන ජාත්‍යන්තර සහයෝගිතාව මත ඊඩිපස් කෙනෙක් වෙන්න යනවනේ. මං කිව්ව උඹ ඕනට වඩා වැඩි. සංසුන් යා. හරි මන් දන්නවා. උඹ ඕක කියන්නේ මගේ හොඳට. ඒක නෙවෙයි. කොහොමද ඔෆිස් එකේ වැඩ? මගේ නිවාඩු ඉල්ලුම් පත්‍රය ලැබුණාද?
ඔෆිස් එකේ වැඩ අතරමඟ නැවතිලා. තාම පඩිපෙළ හදලත් නැහැ. ප්‍රතිපාදන තියෙනවා ඒත් මිනිස්සු නෑ වැඩ කරන්න. විකාර කතා මේ රටේ විරකයා උතුරනවා. අඩුම තරමේ පඩිපෙලක් හදාගන්න මිනිහෙන්නේ. මං හිතන්නේ ලොක්කට මේ ගැන පැහැදීමක් නැතුව ඇති. අපිට තව දුරටත් ලොක්කෙක් නැහැ. මිස්ටර් පැපියෝ නිල්ලාස් වුණා. මොකද හේතුව? ඔෆිස් එකේ පඩිපෙල කැඩුන එකද? නෑ ඒක නෙමෙයි. මිනිහ කියලා තිබුණනේ විශ්‍රාම අරන් ගමට යන්න ඕන කියලා. ලොක්කට එච්චර වයසක් නැහැනේ. අපරාධේ. මිස්ටර් පැපියෝන්ට අධ්‍යක්ෂකුණත් වෙන්න තිබුණා. ඔන්න ඩුඩට් දැන් උඹේ ඩිප්ලෝමා එකෙන් වැඩක් ගන්න වෙලාව. උඹට කිව්වම මොකද? උඹ මේක අහලා කලබල වෙන්න එපා. නෑ. කියපන් බලන්න. මිස්ටර් පැපියෝන් දැන් කොහෙද ඉන්නේ? මිනිහ රයින කෙනෙක් වෙලා. ඇත්තටම මේක හරි විහිළුවා. මොනවා? ඇත්තටම උඹ මේ කියන්නේ? මං කොහොමද ඒක විශ්වාස කරන්නේ? දෙයනේ මේ කොච්චර භයානකද? පැපියෝ. එයාට හොඳ රසාවකුත් තිබුණා. ඒක තමයි ප්‍රධානම හේතුව. නෑ. ඒක එයාගේ කැමැත්තෙන් කළා වෙන්න බෑ. කාගේ හරි ශාරීරික බලපෑමක් වෙන්න ඕනේ. ඒත් එයාට තිබුණා ඒ වෙනුවෙන් ක්‍රියාත්මක වෙන්න. මිනිහ දක්ෂේ තමයි. හැබැයි ඒකම තමයි මිනිහගේ තිබුණ දුර්වලකම. ලොක්ක වුණත් මිනිහ මගේ මිත්‍රයා. මං දන්නවා මිස්ටර් පැපියෝන්ව. මිස්ටර් පැපියෝන්ට එහෙම වෙන්න බෑ. මොකද බැරි? ඕනම කෙනෙක්ට එහෙම වෙන්න පුළුවන්. ඕනෙම කෙනෙකුට බෑ. එහෙම වෙන්න බෑ. උඹටත් බෑ මටත් බෑ. උඹට එහෙම වෙන්න පුළුවන්ද? බෑ නේද? හරි. අපි එහෙම හිතමුකෝ. ඔව්. ආත්ම ශක්තිය ඇති කරගන්න ඕනේ. පැපියෝන් දුර්වල වුණා. එයාට එයාගේ ආත්මය පාලනය කරගන්න බැරි වෙන්න. පැහැදිලිවම. එයාගේ ආධ්‍යාත්මය එයාට නොදිනිල් උපදෙයක්. ඒක අවිඥානික අවශ්‍යතාවය. හැමෝම මේක ගැන දන්නවා ඇති. මිසිස් බොටාට්ට නම් මේක දරා ගන්න බැරි වෙන්නේ නැති. මොකද එයාගේ සම්ප්‍රදායට මේව රොකට් වගේ. ඔව්. එයාත් බොහොම කම්පා වුණා. හැබැයි මිසිස් බොටාට් විශේෂ චරිතයක් මේ සමාජය ඇතුලේ. එයා මිස්ටර් පැපියෝන්ව තරයේ හෙලා දකිනවා. ඔව්. මාත් ඒක පිළිගන්නවා. ඒත් ඒක මිස්ටර් පැපියෝන්ගේ කැමැත්ත. උඹත් හිතන්නේ එහෙමයි? මොන වුණත් මම මේ වෙලාවේ මිසිස් බොටාට්ගේ පැත්ත ගන්නවා. මිස්ටර් පැපියෝන් තව ශක්තිමත් වෙන්න ඕනේ. එයාට බෑ මේ විදියට වෙනස් වෙන්න. එයා වගකීම් සහගත නිලධාරියෙක්. මේ ටිකක් හිතපන්. මිස්ටර් පැපියෝන්ට ගෞරවාන්විතව එයාගේ වගකීම් වලින් මිදෙන්න අයිතියක් තියෙනවා. ඔව්. උඹට ඒක සාධාරණව පේනවා ඇති. උඹට කොහොමද පුළුල් දැක්මක් තියෙනවනේ උඹේ ඉලක්ක ගැන? උඹ වැඩි කල් යන්න ඉස්සෙල්ලා රයිනෝසිරස්ලාගේ නියෝජිතෙක් වෙයි. උඹ හරි දක්ෂයිනේ. හරි ලස්සනට මේ දේවල් සාමාන්‍ය විදියට දකිනවා උඹ. මේක ස්වභාවික සංසිද්ධියක්. මං කිව්වේ එතකොට මේ මිනිස්සු හිටියටි රයිනෝසිරස්ලා වෙන එක ස්වභාවික සංසිද්ධියක්. රයිනෝසිරස්ලාටත් වඩා ස්වභාවිකත්වයක් තියෙනවද? ඒත් මිනිහෙක් රයිනෝසිරස් කෙනෙක් වෙන එක ප්‍රශ්නයකින් තොරවම අසාමාන්‍ය තත්ත්වයක්. වෙන්න පුළුවන්. ඒක එක්කෙනාගේ මතවලට අනුව. ඒක ගැන ප්‍රශ්නයක් නැහැ. ඒක ගැන කිසිම ප්‍රශ්නයක් නැහැ. උඹට පෞද්ගලිකව තීරණය කරන්න පුළුවන්ද මේක සාමාන්‍ය තත්ත්වය මොකද්ද අසාමාන්‍ය තත්ත්වය කියන්නේ මොකද්ද කියලා? කවුරුවත් තාම ඒක විසඳලා නැහැ. අඩුම තරමේ වෛද්‍ය විද්‍යාවෙන්වත් දර්ශනයෙන්වත් මේ ප්‍රශ්නේ ඔය දර්ශනවාද වලින් විසඳන්න පුළුවන් එකක් නෙවෙයි. අපි ප්‍රායෝගික වෙන්න ඕනේ. ඒගොල්ලෝ ඔප්පු කරයි චලන කියලා දෙයක් නැහැ කියලා. ඊට පස්සේ අපි ඇවිදින්න පටන් ගන්නේ. තවත් ඇවිදිනවා. ඊට පස්සේ උඹටම කියාගනිවි හරියට ගැලීලි වගේ කියලා. උඹ ඔක්කොම අවුල් කරගන්නවනේ. ගැලීලියෝගේ ප්‍රශ්නේ වෙනස්. සෛද්ධාන්තිකවත් විෂයානුකූලවත් සිටීම ජනමතයටත් මූලධර්මවාදයටත් වඩා උතුම් කියලා එයා ඔප්පු කරේ. එතකොට මේ ඔක්කොම දේවල් වල යථාර්ථය මොකද්ද? ජනමතේ මූලධර්මවාදේ මේ ඔක්කොම හිස් වචන විතරයි. මේ වගේ මගේ ඔළුව අච්චාරුවක් වුණා විතරයි. උඹ දන්නවද සාමාන්‍ය ස්වභාවය කියන්නේ මොකද්ද කියලාවත්? මට ගැලීලියෝ වැඩක් නැහැ. මට ගැලීලියෝ ගැන වැඩක්ම නැහැ. උඹ තමයි ඔය ගැලීලියෝ ගැන ගෙනල්ලා මේ ප්‍රශ්නේ ඇද්දේ. ප්‍රායෝගිකත්වයේ අවසන් විනිශ්චය කියලා පෙන්නගෙන. ඒක එහෙම වෙන්නේ නැති. ඒත් ඒ සියලු සිද්ධාන්ත ඔස්සේ යනකොට විතරයි. චින්තනය හා විද්‍යාව ඉතිහාසය මේ බව ඔප්පු කරනවා. ඒකෙන් කිසි දෙයක් ඔප්පු වෙන්නේ නැහැ. මොන මෝඩ කතාවක්ද ඒක? ඔන්න උඹට තරහ යනවා. අපි දෙන්නගේ අදහස් ගැලපෙන්නේ නැතු වෙන්න පුළුවන්. ඒත් අපිට තාම පුළුවන් ඊටම සාමකාමී මේක සාකච්ඡා කරන්න. ඔබ හිතන්නේ මට තරහ යගෙන එනවා කියලාද? මම ජින් වගේද? මට කිසිසේත්ම අවශ්‍යතාවයක් නැහැ මිනිහා වගේ වෙන්න. ඔය දර්ශනවාද ගැන මම එච්චර දන්නේ නැහැ. මම ඕක කියවලත් නැහැ. ඉගෙනගන්නත් නැහැ. උඹට එක එක විදිහේ ඩිප්ලෝමා තියෙනවා. ඒකයි උඹට සාකච්ඡාව පහසු වෙලා තියෙන්නේ. නමුත් මම හරියට උත්තරයක් කියා ගන්නවත් දන්නේ නැහැ.
ඒත් මට ඒක දැනෙන්නේ ඔබ වැරදිී කියලා. මට ඒක ඉවෙම් වගේ දැනෙනවා. නෑ එහෙම නෙවෙයි. ඉව තියෙන්නේ රයිනෝසිරස්ලාටනේ. මට ඒක මගේ සහජ බුද්ධියෙන් වගේ දැනනවා. අන්න වචනේ සහජ බුද්ධිය. දැන් මොකද්ද උඹ සහජ බුද්ධියෙන් අවබෝධ කරගත්තේ? සහජ බුද්ධිය කියන්නේ ඒ කියන්නේ මේ දිවග තියෙනවා. මං හිතන්නේ උඹ අසීමාන්තික ඉවසනවා. උඹ ඔය හීන මවන එක තමයි තියෙන ලොකුම දුර්වලතාවය. එහෙමද උඹ හිතාගෙන ඉන්නේ? ඔව්. උඹට හැමදාම පුළුවන් වෙයි මාව ඔය කතා වලින් කරකවල තියන්න. ඒත් මට දැන් අර ලෝයේ වල්ල ගන්න ඕනේ. මොන ලෝයේද? උඹ මට වැඩිය දන්න ඇතින් නීති ශාස්ත්‍රය කියන්නේ මොකද්ද කියලා? දවසක් මට හම්බුණා ලෝය කෙනෙක්. එයා මට පැහැදිලි කළා. මොනවද එයා පැහැදිලි කරේ? නෑ එයා කිව්වේ ඒක අනිත් පැත්ත. අප්‍රිකානුවෙවුන් ආසියානුවෙවුන් වෙන්න පුළුවන්. ආසියානුවෙවුන් නෑ මට තේරෙන්නේ නෑ. ඒ උඹට නම් එයාත් එක්ක ගනුදෙනු කරන්න පුළුවන් වෙයි. එයා නම් විචක්ෂණ බුද්ධියක් තියෙන මිනිස්සෙක්. උන් ආයෙමත් ඇවිල්ලා වගේ. මේ වසංගතේ නම් ඉවර වෙන එකක් නෑ. ෂී. මාත් කැමති උඹේ ලෝයව හම්බේ. එයාට පුළුවන් නම් මේ අපැදිලි සියුම් ගැටලු මට අවබෝධ කරලා දෙන්න. මං ගොඩක් සතුටු වෙනවා ඒ ගැන. ඔව්. මං එයාව එක්කගෙන එන්න. එතකොට උඹට පුළුවන් එයාත් එක්ක කතා කරන්න. තොපි නම් මහ පුදුම යක්කු జాතියක්. ඇයි උඹලා අපිවම කන්න ආවේ? උන්ට පාඩුවේ ඉන්න දෙනවා. ඌට වඩා ආචාරශීලී වෙනවා. මිනිස්සුන්ට ඔය වගේ කතා කරන්න එපා. අන්නුන් ආපහු යනවා. අර රයිනෝතේ පොතුකුත් තියෙනවා. ඒ අර ලෝයේ නේද? දෙයනේ. එයා රයිනෝ කෙනෙක් වෙලත් එයාගේ ගතිගුණ ඒ විදිහටම තියෙනවා. තවම පොත අතේමයි. එයා කරපටියකුත් දාගෙන. කො බලන්න. උඹට හොඳට විශ්වාස දෙයන්නේ එයා කියලා. උඹ කිව්ව විදිහට එයා නිවැරදි චින්තනයක් තියෙන කෙනෙක්. එහෙනම් එයා මේ තෝරගෙන තියෙන නිවැරදි දේ වෙන්න පුළුවන්. ඒකයි එයා රයිනෝ වලට එකතු වෙන්නේ නැත්තේ. මන්නම් කවදාවත් උන් එක එකතු වෙන්නේ නැහැ. ඒක සෑහෙන කල්පනා කරන්න ඕන දෙයක්. නෑ මං උන්ගේ එක්ක එකතු වෙන්නේ. ඒක කවදාවත් වෙන්නේ නැහැ. මම තොපිත් එක්ක කවදාවත් එකතු වෙන්නේ නැහැ. අන්න කවුද දොර තට්ටු කරනවා? මේක නම් මහ මුලාවක්. මේක නස්පැත්තියක්. ලැජ්ජාවක්. මේ විදියට වෙස් වලාගෙන කවුද දොරට තට්ටු කරනවා? උඹට කන් ඇහෙන්නේ නැද්ද? ඉතින් උඹට ඕන්නම් ඇරපන්. මිස්ටර් ඩුඩා good morning. මිස් ඩේසි ඔයා මෙහි? කෝ බෙරෙන්ජ එයාට දැන් හොඳද? ඔයා මේ වෙලාව දකින්න ලැබිච්ච සතුට. ඔයා නිතරම මෙහි නේද මේ බෙරෙන්ජ මුණ ගහන්න? කෝ කොහෙද එයා? ඇතුලේ ඉන්නවා. එන්නේ ඩේසි ඇතුලට. පව්වනේ අහිංසකයා. තනියම. මේ වෙලාවේ එයාට එච්චර සනීපෙකුත් නැහැ. කවුරු හරි එයාට උදව්වට ඉන්න ඕනේ. ඔයා නම් හොඳ යාළුවෙක් ඩේසි. මං එහෙම තමයි. ඩේසි ඔයා අපේ කොච්චර හොඳද? ඒක ඇත්ත. ඔයා දන්නවද ඩේසි? අර ලෝය එයා රයිනෝසිරස් කෙනෙක් වෙලා. ඔව් මං දැක්කා. මම මෙහාට එන්න පාරට බහිනකොට එයා පාරේ හිටියා. ඔයාට දැන් හොඳද බෙරෙන්ජ? මගේ ඔළුව තාම ටිකක් හොඳ නෑ. මගේ මේ හිස එකක්ම ඉවර යන්නේ නෑනේ. වාඩි වෙන්න ඩේසි. මේ ඒක භයානකයි නේද? මොකද්ද ඔයා ගැන හිතන්නේ? ඔයා ටික දවසක් විවේක ගත්තොත් හොඳයි. මං කියන්නේ අර ලෝය. ලෝය ගැන මම මොකුත් හිතන්නේ නෑ බෙරෙන්ජ. මං ওই දෙන්නට කරදරයක් එහෙම නෙමෙයි නේද? ඩුඩාට් ඇයි ඔයා එහෙම හිතන්නේ? නෑ ඩේසි. මං හිතුවේ මං බාධාවක් කියලා. මං ওই දෙන්නට අලුත් ආරංචියක් අරගෙන ආවේ. මිසිස් බොටා රයිනෝසිරස් කෙනෙක් වෙලා. නියමයි. මං ඒක විශ්වාස කරන්නේ නෑ. ඔයාට වැරදිලා ඩේසි. ඩුඩා මට මේ දැන් කියා හිටියේ බොටා කියන්නේ රයිනෝසිරස් විරෝධියෙක් කියලානේ. එහෙම නේද ඩුඩා? එහෙම තමයි. මාත් දන්නව එයා රයිනෝ විරෝධියෙක් කියලා. ඒත් පැපියෝන් වෙනස් වෙලා පැය 24ක් ඇතුළත බොටාගෙත් වෙනස් වීම සිද්ධ වුණා. විරුද්ධ වෙච්ච එකෙන් වැඩක් උනේ නෑ. ඒක නවත්තන්න බැරි වුණා. හොඳයි. මිසිස් බොටාට් තමන්ගේ අදහස් වෙනස් කරගෙන ඇති. ඒකට ඕනම කෙනෙකුට අයිතියක් තියෙනවා. ඩේසි වා කියන එක මට විශ්වාස කරන්න බෑ. ඒගොල්ලෝ ආට බොරු කියන්නේ නැති. මම දැක්කනේ මිසිස් බොටාට ඒක කරගන්නවා. ඔයාව රවට්ටන්න එයා බොරුවට එහෙම කරන්නේ නැති. නෑ ඒක උනේ ඇත්තටම. ඒක විශ්වාස කරන්න. එයා ඒකට හේතු මුකුත් එහෙම දුන්නද?
එයා මෙහෙම කිව්වා. අපි කාලේ තාලයට අනුව වැඩ කරන්න ඕනි කියලා. ඒක තමයි මිසිස් බොටාඩ්ගේ අන්තිම මිනිස් වචන ටික. බොටාගේ හැසිරීමෙන් මම පුදුම වෙන්නේ නැහැ. එයාගේ අනම්මශීලිකම් බොරු රඟපෑමක් විතරයි. ඒත් මිසිස් බොටාට් හොඳ කෙනෙක්නේ. අවාසනාවකට හොඳ මිනිස්සු රයිනෝසිරස්ලා වෙනවා. ඒගොල්ලෝ එච්චර හොඳ නිසාම තමයි ඒගොල්ලෝ රැවටෙන්නේ. මිසිස් බොටාට් එයාගේ ලොක්කත් එක්ක වෛරයක් තිබ්බ වගේම එයාට හීනමානිකුත් තිබ්බා. රයිනෝසිරස්ලා තමයි අරාජික. මොකද උන්නේ සුළුතරය? සුළුතරය තමයි දැනට. ඒගොල්ලෝ අති විශාල සුළුතරයක්. අපේ මස්සිනයි යාගේ පවුලයි දෙන්නම රයිනෝසිරස්ලා. ඒ විතරක් නෙමෙයි සමාජයේ ඉදිරියෙන් ඉන්න අයත් ආගමික නායකයෝ ස්වාමින් වහන්සේලා පූජකයෝ. ඔන්න බලන්න මේක වෙන රටවලටත් බෝ වෙනවා. මේ ඔක්කොම පටන් ගත්තේ අපෙන්. රද්දල පවුල් වල අය මැති ඇමතිවරු ඔක්කොම වගේ. එතකොට අපේ ඔක්කොම ලොකුම මිනිස්සු ටික. තවත් ගොඩක් අය ඉන්නවා. නගරින් කාලක් විතර. ඒත් අපි තාම බහුතරය. අපි ඒක ප්‍රයෝජනයට ගන්න ඕන. අපි මේකෙන් යට වෙන්න ඉස්සෙල්ලා මොනවා හරි කරන්න ඕන. දැන් මේගොල්ලෝ හරි බලවත්. හරි. මොනා කරන්නත් කලින් අපි කාලෙමුද? මම කෑම හදාගෙන ආවා. ඔයාට කොහොම ස්තුති කරන්නද මන්ද ඩේසි? ඩුඩාඩ්, ඔයා කොහෙද යන්න හදන්නේ? මං කරදරයක් වෙන්න කැමති නෑ. කරදරයක් නෙමේ ඩුඩාඩ්. ඉන්න කෑම ටිකක් කාලේ යන්න. ඔයා දන්න ඔයා මෙහි ඉන්නකොට අපි කැමතියි කියලා. මම කැමති නෑ බාධා කරන්න. ඕන බාධාවත්ද? ඉන්න ඩුඩාඩ්. ඔයත් එක්ක කතා කරන එක අපිට ලොකු සතුටක්. මට බඩගින්නක් දැනෙන්නේ නෑ. හරියට කියනවනේ මේ ටින් කරපු කෑම පිරියක් නෑ. එළියට ගිහින් මොනවා හරි ස්වභාවික දෙයක්. මං කියන්නේ මේ තනකොළ උනත් කමන්නේ. මට කන්න තියෙනවනේ මං ආසයි. ඔයා එළියට යන්න එපා. ඒක හරි අවදානම් වැඩක්. ඩුඩාඩ් ඇත්තටම ඔයාට මෙතන ඉන්න ඕනේ නැත්තම් අපිට බෑ ඔයාට බල කරන්න. ඔයාට රිද්දන්නේ නෙමෙයි මං එහෙම කිව්වේ. ඩේසි යාට යන්න දෙන්න එපා. එයා එළියට යන එක හොඳ නෑ. මාත් කැමතියි ඒ ඇතුලේ ඉන්නවන. ඒත් මිනිස්සු කරන්න ඕනේ Taman කැමති දේ. මගේ සේවකින් මගේ මිතුරන් එක්ක දුකේදිත් සැපේදිත් එකට ඉන්න එක මගේ යුතුයකමක් කියලා මං හිතනවා. ආපහු එන්න ඩුඩා. අපි ඔයාට කැමතියි. ඔයා යන්න එපා ඩුඩා. දැන් පරක්කු වෙඩි. අපිට කරන්න කිසි දෙයක් තිබුණේ නැහැ. එයා දැන් ගිහින් අරුන්ට එකතු වෙලා ඇති. ජනීලෙන් බැලුවා නම් හරි දැන් කොහෙද ඉන්නේ කියලා. එයා රයිනෝ ලෙක් ඇති. මොන රයිනෝසිරස් දෙයක්? එයාට කියන්න බෑ. දැන් එයාව කාටවත් අඳුර ගන්න බෑ. එළිය උන් විතරයි. වෙන කිසි දෙයක් පේන්නේ නැහැ. උන් විතරයි. වෙන මොනවත් නැහැ හැමතැනම. ඇහැට පේන තික්මානික මිනිස්සෙක් නැහැ. රයිනෝසිරස්ලාගෙන් වීදි පිරීලා. ඔයාට මොකද හිතෙන්නේ ඩේසි? ඔයාට දුක් වෙන කිසිම කාරණයක් නැහැ? නෑ එහෙම එකක් නෑ. මට ඕනේ සතුටින් තියන්න. මම ඔයාට ආදරේ. මාව කවදාවත් දාලා යන්න එපා ඩේසි. අනේ බෙරෙන්ජ ජනේලේ වහන්න. එළියේ සද්දෙන් මගේ කම් පිරීලා. ඔය දූවිලිත් ඇවිස්සලා හැම දෙයක්ම ජරාවේ. ඔව් ඔයා හරි. අපි දෙන්න එකට ඉන්නකල් මම කිසිම දෙයකට බය නැහැ. මොන වුණත් මට කමක් නැහැ. ඔයා දන්නවත් දේසි මං හිතුවේ මට කවදාවත් ආදරේ කරන්න පුළුවන් වෙන එකක් නැහැ කියලා. හොඳයි. ඒත් ඔයාට තේරෙන්නේ නැහැ. ඕනම දෙයක් වෙන්න පුළුවන්. ඔයාව සතුටින් තියන්න මට ලොකු උවමනාවක් තියෙනවා. ඔයා හිතනවද මාත් එක්ක සතුටින් ජීවත් වෙන්න පුළුවන් කියලා? ඇයි බැරි? ඔයා සතුටින් ඉන්නවනම් මාත් සතුටින් ඉන්නේ. ඒක තමයි මගේත් සතුට. ඔයා කියනවා කිසිම දෙයකට බය නැහැ කියලා. ඒ වුණාට ඔයා හැම දෙයක් ගැනම බයෙන් ඉන්නේ. බෙරෙන්ජ ඇත්තටම අපිට මොනව වෙයිද? අනේ මගේ මැනික. අනේ මං ඔයාව ඉඹින්නද? මං හීනකින්වත් හිතුවේ නෑ මට මේ වගේ හැඟීමක් ඇති වෙයි කියලා. ඔයා දැන් ගොඩක් සංසුන් වෙන්න ඕනේ. ඒ වගේම ආත්ම විශ්වාසය වර්ධනය කරගන්න ඕනේ. මේ ටෙලිෆෝන් එක. ඩුඩාට්ද? පැපියොන්ද? එහෙම නැත්තම් ජින් වෙන්නත් පුළුවන්. මං හිතන්නේ නෑ මෙච්චර ඉක්මනට ඒගොල්ලෝ වෙනස් වෙයි කියලා. හලෝ ඩේසි මේ කියන කිසිම දෙයක් මට තේරෙන්නේ නැහනේ. ඔයා කතා කරලා බලන්න. මොකද්ද? ආනේ මොකද්ද කිව්වේ? අපෝ ඇයි
මොනවද ඒ කියන්නේ? ඒගොල්ල විහිළු කතා කියනවා. උන් කොහොමද කතා කරන්නේ? උන්ට භාෂාවක් තියෙනවද? මට නම් ඇහුනේ එකම ഘോഷාවක් විතරයි. භාෂාවක් ඇති නැත්තම් කතා කරයියේ. මේ ඔයාට කොහොමද උන්ගේ භාෂාව තේරෙන්නේ? අනේ මන් දන්නේ විහිළු කතාවක් හින්දාද කොහෙද මට තේරුණා. ඉතින් මොකද දෙවනි භාෂාවක් ඉගෙන ගත්තාම මේ ඒ අපි ස්පෝකන් රයිනීස් ඉගෙන ගමු. මේ මගේ අකා උස්සන්න එපා. අර බලන්න මිනිස් පුල්ටක් පේන්නේ නැහැ පාරේ. කඩ සාප්පු ඇතුළේ ඉඳන් රයිනෝසිරස්ලා. අන් එකේ උන් අන් දෙකේ උන් එච්චරයි වෙනස. මේකම අපවිත්‍ර පිළිකුල් සහගත පරිසරයක් වෙන්න යන්නේ. අධිකාරියේ හොර ගෙඩියෝ ටික මොනවද මේ ගැන කියන්නේ? ඩේසි ඔය රේඩියෝ එක පොඩ්ඩක් දාන්න බලන්න. තව ටිකකින් නිවුස් එක. වහලා දාන්න දහජරාව. මේ මං යන්නද බෙරෙන්ජ? අනේ දැම්මම මගේ ඉසක කියනවා. කොතනද? මේ මෙතන හරි මැද. අනේ ගණන් ගන්න එපා. හිතට ධෛර්යය ගන්න. කොකඩම් මග්ගාව බැන්ඩේජ් එකක් තියෙනවා. මං එක බදින්නද? එපා එච්චර අමාරුවක් නැහැ. අනේ බය වෙන්න එපා ඩේසි. අපි තනි වෙන්නේ නැහැ. අපි දෙන්න ඉන්නවා. අපි දෙන්නට පුළුවන් මේ ලෝකේ ආපහු ගොඩ නගන්න. මං ඔයාගේ වෙන්නම්. එතකොට අපිට පුළුවන් මිනිස් පැටව බෝ කරන්න. ඒ මිනිස් පැටව උස්මහත් වුණාට පස්සේ තවත් මිනිස් පැටව බෝ කරાવી. උන්ගෙන් තවත් එවුන්. ඒ උන්ගෙන් තවත් එවුන්. මං ආදම් වෙන්න. ඔයා කැමතිද ඒව වෙන්න? බෙරෙන්ජ අර බලන්න ඒගොල්ලන්ගේ ලස්සන අපි තමයි අව ලස්සන. පොඩක් ඉන්න මං කණ්ණාඩියෙන් බලලා එනකම්. භූමිකම්පාවක්ද? නෑ මේ උඩ ගෙදර මිනිස්සු මොන විකාරද? ඕන්න බලන්න උඩ ගෙදර නැන්ද එයාගේ නළලෙන් අන් දෙකක් මතුවෙලා. බලන්න එයාගේ ලස්සන හරිම සිරියාවන්ත මූණු පොඩ්ඩක්. බෙරෙන්ජ ඔයාට ඇහෙනවද මිහිරි සංගීතේ? මිහිරි? මොන මිහිරි සංගීතයක්ද? කෝ බලන්න වගේ නලල? හොඳයි. ඔයා කියන්නේ සංගීත මිහිරි නැද්ද? නෑ. මොකද නැත්තේ? නෑ. භයංකාර ഘോഷාවකට සංගීතයක් කියන්නේ මොන මෝඩයද? ඔයාට සංගීතේ රස විඳින්න පුළුවන් කණක් නෑ. ඩේසි ඉක්මනට බහැරෙන්න. ආනේ මේ ඔයාද ඩොඩාට්? මට අඳුර ගන්නවත් බැරි වුණා. ඩොඩාට්ගේ ලස්සන මිස් ඩේසි අපි ළඟදිම කන්තෝරුවේ වැඩ පටන් ගන්නවා. මං හිතුවේ ඔයාට වෙනම කාමරයක් දෙන්න මුහුද පැත්තේ. හානේ මිස්ටර් පැපියොනුත් කටහඬත් වෙනස් වෙලා නේද? ඉතින් කොහොමද අඳුරගන්නේ? බොස් කිව්වා මට ළඟදිම ප්‍රොමෝෂන් එකක් දෙනවා කියලා. ඊට පස්සේ මං පුංචි මාලිගාවක් සල්ලි වලට ගන්නවා. ඒ මාලිගාවේ වේකන්සි එකක් තියෙනවා කුරුපොහොටි කුමාරිකාවකට. මට විනාඩියක් දෙන්න. බෙරෙන්ජ මේ තරම් කැත විසුණු මිනිහෙක් කියලා ඇයි මට කලින් පෙවුනේ නැත්තේ? පොටාට්ලා මොන තරම් සන්තෝෂෙන්ද ඉන්නේ. ඉරෙලිය වැටිලා ඩොඩාට්ව දිස්නේ ගහනවා. එයා හරියට දිව්‍ය කුමාරයෙක් වගේ. ඩොඩාට් මං එනවා. මං යනවා බෙරෙන්ජ. යන්න එපා ඩේසි. යන්න එපා. මාව විශ්වාස කරන්න ඩේසි. ඔයාට බෑ මෙහෙම කරන්න. අපෝ එන්න ඩේසි. අපෝ එන්න. මගේ ඩේසි මතකද ඔයා පොරොන්දු වුණා? ඔයාට මාව මෙහෙම දාලා ගිහින් උන් එක්ක එකතු වෙන්න බෑ. ඇයි ඩේසි මාව දාලා ගියේ? ඒක උනේ මගේ වැරද්දෙන්. එයා යන්නේ එක මට නවත්තන්න තිබුණා. ඒ අසරණ කෙල්ල කොහොමද ඒ තිරිසන්නුන්ට රැවටුනේ? මම මගේ ආදරේ ගැන ඩේසිට කිව්ව විතරයි. ඇයි උන් ඩේසිවත් වසන් කරගත්තේ? කොහොමද ඩේසිට හැමුණේ? ඩේසි හොයාගන්න මට උන් එක්ක එකතු වෙන්න වෙයිද? මට පුළුවන් දෙයක් වෙන්න.
ඇතරම මම මොකෙක් වගේද? මං එච්චර කැත නෑ. මිනිස්සු කැත නෑ. ඩේසි කිව්වේ ඇත්තක්ද? මං කැතයිද? නැහැ නලල. උන් ලස්සනයි. හම ගොරෝසු පාටයි. උන්ට මිනිස්සුන්ට වඩා අයිය තියෙනවා. මම වැරදි. මට අඟක් ඕන. මගේ හම හරිම කැතයි. මට උන් එක්ක එකතු වෙන්න ඕනේ. ඔව්. එතකොට මට පුළුවන් ඩේසිවත් හම්බෙන්න. මගේ කටහඬ කෑ ගන්න පුළුවන්ද? මම මේ කෑ ගන්න රයිනෝලා වගේද? නෑ. මට ඒ වගේ කෑ ගන්න බෑ. මගේ කටහඬ නිකන් මිනිහෙක් බෙරියන් දෙනවා වගේ. මිනිහෙක් බෙරියන් දෙන එකේ රයිනෝ කුංචනාද කරන එකේ අතර ලොකු වෙනසක් තියෙනවා. මට තිබුණේ ඩේසි එක්ක ඉන්න. මට තිබුණේ ඩේසිව තියාගන්න. මන් දැන් පරක්කු වැඩි. මට තුන් එක්ක වෙනස් වෙන්න තිබුණා නම් මෙච්චර ප්‍රශ්නයක් නෑ. දැන් මිනිස්සු නෑ මේ ලෝකේ. ඔක්කොටම රයිනෝසිරයිටිස් වසංගතය හැදිලා. මිනිස්සු ඔක්කොම රයිනෝලා. ඒත් මිනිස්සු ඕනේ මේ ලෝකෙට. මම විතරයි මේ වෙනකොටත් මේම හිතන්නේ ඉන්න එක මිනිහා. ෂිට්. මං කොහොමද රයිනෝ කෙනෙක් වෙන්න හිතුවේ? මට බෑ උන් එක්ක එකතු වෙන්න. මට ඕනේ උන්ගෙන් ඈත් වෙන්න. මම මිනිස්සු වෙනුවෙන් පෙනී හිටිනවා. මම මිනිහෙක් විදියට ඉන්නවා අන්තිම වෙනකල්ම. ඔව් මම යටත් වෙන්නේ. මම මනුෂ්‍යත්වය වෙනුවෙන් සටන් කරනවා. තනියම. රයිනෝසිරස් කොළඹ විශ්වවිද්‍යාලයේ ශ්‍රීපාලී මණ්ඩපයේ 2015-2016 අධ්‍යයන වර්ෂයේ නාට්‍ය හා රංග කලා විද්‍යාර්ථීන්ගේ නිෂ්පාදනයකි. හඬ නළුවෝ බෙරෙන්ජර් රන්දුනු ප්‍රභාෂ්වර, ජීන් රන්සිලු ප්‍රනාන්දු, ඩේසි ආශා රසාංජලි විජේසූරිය, සාප්පුව හිමි අක්කා ඉෂානී සමරසිංහ, සාප්පුව හිමි නංගි අචිනී දිසානායක, ගෘහණිය සිසි කුමුදු තක්ෂිලා රත්නායක, වයසක මිනිසා සහ වයසක ජීන් රන්දික ජයනිදු, නීතිඥවරිය පියුමි පෙරේරා, සේවිකාව නිශාරී දීපශිකා තෙන්නකෝන්, පැපියොන් මලිත් දනංජය, ඩුඩාට් මහේෂ් කුමාර, බොටාඩ් රවීනා ලක්ෂානි විතානගේ, බොයෆ්මිය ටිමාලී සංගීතිකා රණවක, ගිනි නිවන බටයා පියුමි සඳමාලි, වයසක ගැහැණිය නාමිකා ජයතිලක, සංගීත නිර්මාණය රන්සිලු ප්‍රනාන්දු, පුබුදු ප්‍රසාද්, ටිමාලී සංගීතිකා රණවක සහ මහේෂ් කුමාර, ශබ්ද නිෂ්පාදනය අචිනී දිසානායක, නාමිකා ජයතිලක, චාමිනී කෞශල්‍යා, මලිත් දනංජය, ඉෂානී සමරසිංහ, පියුමි සඳමාලි, පුබුදු ප්‍රසාද් සහ මදුෂානි නිසංසලා විජේරත්න. ප්‍රචාරණය ආශා රසාංජලි විජේසූරිය, රවීනා ලක්ෂානි විතානගේ, කුමුදු තක්ෂිලා රත්නායක, චාමිනී කෞශල්‍යා. පිටපත් සම්පාදනය සජිනී සමෘද්ධිකා පලන්සූරිය, රන්දුනු ප්‍රභාෂ්වර, රන්දික ජයනිදු සහ මල්කි පෙරේරා. නිෂ්පාදන කළමනාකරණය මල්කි පෙරේරා, මදුෂානි නිසංසලා විජේරත්න, පියුමි පෙරේරා සහ හන්සිනී පියුමිකා. අධ්‍යක්ෂණය රන්දුනු ප්‍රභාෂ්වර, රන්දික ජයනිදු සහ සජිනී සමෘද්ධිකා පලන්සූරිය. මග පෙන්වීම කතිකාචාර්ය පූජිතද මෙල්. පටිගත කිරීම අතුල ජයසිංහ, ෆ්‍රීමෑන් ප්‍රොඩක්ෂන්ස්, ස්ටූඩියෝ වොයිස් බොක්ස්. විශේෂ ස්තුතිය කොළඹ විශ්වවිද්‍යාලයේ
ශ්‍රීපාලි මණ්ඩපයේ මණ්ඩපාධිපතිතුමන් ඇතුළු ප්‍රාසංගික කලා අධ්‍යනාංශය සහ ජනමාධ්‍ය අධ්‍යනාංශයේ සියලුම ආචාර්ය මහාචාර්යවරුන් වෙත